ධර්මානුශාසනාව දේශකයන්න් වහන්සේ කුලියාපිටිය කඹලෑවත්ත දහම් සෙවන සදහම් නිකේතනයේ අනුශාසක පූජ්‍යපාද අඹගහලන්දේ අරිය විමල ස්වාමින්ද්‍රයන්න් වහන්සේ. समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस् सुनन्तु සග්ගමොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා තිලෝවග බුදු පියා දෙසුබන අසන්නට අවසර තියෙනවා දෙවිඳුනි වඩින්නට කාලය එළඹ ඇත බුදුබණ කියන්නට දෙවියොත් වඩිවාං අද බණ අසන්නට දෙවියොත් වඩිවාං අද බණ අසන්නට බුදු සරණ වේවා සඳහම් සරණ වේවා සංඝ සරණ වේවා මෙතුම් සරණින් ජයම වේවා. සද්ධාවන්ත වාසනාවන්ත ගුණගරුක පින්වතුනි, අදත් මේ පින්වත් හැම දෙනාම වගේම ලෝකවාසී සියලු දෙනාටම උතුම් ධර්ම ශ්‍රවණයක් සිදු කර ගන්නට ලැබෙන අවස්ථාවක් මේ විදිහට විවෘත වෙන්නේ. අප මීට පෙර ආතුව ධර්මදේශනා යටතේ ධර්ම අවබෝධයට මඟ පෙන්වීමක් ලෙස සිදු කෙරෙන ධර්මදේශනා මාලාවේ තවත් එක් පියවරක් මේ ආරම්භ වන්නේ.
වාසනාවන්ත ගුණගරුක පින්වතුනි, අපි මීට පෙර ධර්මදේශනා දෙකක් තුලින් යම් කිසි ප්‍රවේශයක් මේ අවබෝධය සඳහා අපි කොහොමද අපේ ජීවිතය තුළ අපේ හිත හදාගෙන ඒ වැඩපිළිවෙලට ප්‍රවේශ වෙන්නේ කොහොමද කියන කරුණේ ඒ සඳහා මූලික සුදුසුකම් සපුරා ගැනීමක් පිළිබඳව යම් යම් කරුණු කාරණා ටිකක් සාකච්ඡා කරන්නට යෙදුණා. මම හිතනවා දැන් මේ පින්නතුන්ට ඒ කරුණු කාරණා පිළිබඳ කිසියම් වූ අදහසක් තියෙනවා කියලා. එහෙම නේද? ඒ වගේම ඒ අදහස් පිළිබඳව ඒ කරුණු කාරණා පිළිබඳව ශ්‍රවණය කරන්ට නොලැබුණ අයට සහ අමතක අයට දෙගොල්ලන්ටම පුළුවන් මොකක් කරන්නද? පසුගිය දේශනා නරඹලා ශ්‍රවණය කරලා ඒ කරුණු කාරණා දැන ඉගෙන ගන්නට පුළුවන්. ඒ නිසා ඒ කරුණු කාරණා නැවත අපි මේ දේශනාවේ අලුත් කරන්න උත්සාහ කරන්නේ නැහැ. අපි එතෙන් සිට ඉදිරියට දහම ගැඹුරු අවබෝධය කෙබඳු දෙයක්ද? ඒ කෙබඳු ආකාරයකට ඒ ගැඹුරු අවබෝධය කරා අපි පියමං කළ යුතුද කියන කාරණාව සාකච්ඡාවට බඳුන් විය යුතුයි. මොකද ධර්මයේ පිළිබඳ අපි සාකච්ඡා කරන එකේ අඩුවක් නෑ මේ යුගයේනේ. හැම තැනකම ධර්මයේ කතාබස් කිරීම තියෙනවා. වැදගත් වෙන්නේ කතාබස් කර කරාම ඉන්න එක නෙවෙයි කියලාත් අපි ගියවතාව ඉගෙන ගත්තා මතකද? කතාව පමණක්ම තුලින් ධර්මය ගැඹුරු අවබෝධයට යන්න බෑ කියලා මම කරුණක් ඔබට මතු කළා. ඒක නිසා අර බහුල වශයෙන් කරුණු කාරණා හොයා ඒ ගැනම කතා කර ඔක්කොම එහෙම ලොකු කතාවක හිටියා කියලා ඒක ගැඹුරුම අවබෝධයට කිඳා බහින ක්‍රමය නෙවෙයි කියලා අපි කතාබස් කළා. ධර්මයේ සාකච්ඡා කළ යුතුද නැද්ද ඒ උනාට? සාකච්ඡා කළ යුතුයි. කල්යාණ මිත්‍ර ඇසුර ලැබිය යුතුයි. ඒ සියල්ල සත්‍යයි. ඒ සියල්ලේම ගැඹුරු මට්ටමකට යාමකට නම් අපිට විවේක මනසකින් විවේකී මනසකින් මේක අවබෝධ කළ යුතුයි කියලත් කරුණක් කතා කළානේ. එතකොට එතෙන්ට යන්න ඕන. එතකොට ධර්මය කතාබස් කරලා කතාවෙන් ඉවර කරන්න අපි උත්සාහ කරොත් වෙන්නේ ඒ ධර්ම අවබෝධය නිකන් කතාවකින් නතර වෙනවා. මොකද්ද වෙන්නේ? කතා මාත්‍රයකින් නතර වෙනවා. ශ්‍රවණ මාත්‍රයකින් නතර වෙන පිරිසකුත් ඉන්නවා. එහෙම නේද? දැන් මේ ධර්ම දේශනා ශ්‍රවණය කරන අය අතර ශ්‍රවණයෙන් විතරක්ම සෑහීමකටපත් වෙනවා. තමා දැන ඉගෙනගත්තු දහම් කරුණක් පිළිබඳව අන් අයට කල්යාණ මිත්‍රයෙක් හැටියට අදහසක්වත් ඉදිරිපත් කරන්න යන්නේ නැති කොටසකුත් ඉන්නවා. මොකද මේ මූලික පැහැදිලි කිරීම මේ ධර්ම දේශනාවට කලින් කළ යුතුයි. ඒකයි මම මේ අදහස ඔබට පැහැදිලි කරන්නේ. ඒ කියන්නේ දැන් අපිම මුලින් අදහසක් ඉදිරිපත් කරන පුළුවන් තරම් ක්‍රියාකාරී වෙන්න. මොකේදීද? මේ ධර්ම අවබෝධය කරන කටයුත්තට අක්‍රියව ඉන්න එපා. ක්‍රියාකාරී වෙන්න කියලා අපි යම් කිසි කල්යාණ මිත්‍ර පිරිසක් එකතු වෙලා සංසදයක් හැදෙනවා. හිතන්නකෝ එහෙම. අපි ඒවට ඕනනම් නමක් දාගන්නවා කල්යාණ මිත්‍ර සංසදය කියලා. එතකොට ඒකේ අපි කියනවා නිකන් ඉන්න එපා, අහලා විතරක් ඉන්න එපා. අදහසක්
මොනවා හරි ඉදිරිපත් කරන්න තමන්ට එන ධර්මානුකූල හැඟීම අදහසක් බවට පත් කරගෙන ඒක ප්‍රකාශනයකට ගේන්න. එහෙම අපි යෝජනා කළානේ නේද මුලි? ඔව් යෝජනා කරා. එතකොට ඒ වගේ මුලින් ඒ අයගේ අදහස් වටිනවා. තේරුණාද? ඒ නිසා ඒ අය ඉන්න තැන් හඳුනා ගන්න ලැබෙන්නේ ඒ අනුව නේද? ඔව්. එතකොට ඒ නිසා අපි මුලින්ම අදහසක් ඉදිරිපත් කරනවා මොකද්ද කරන්නේ? ධර්ම අවබෝධයට එනකොට බණ අහන්න නැති අයට කියනවා ඔව් ඉස්සරළම එන්න බණ අහන්න. එහෙම නේද අපි ඉස්සරළම කිව්වේ ඇවිත් බලන්න කියන එක. එක දවසකට ඇවිල්ලා අහලා බලන්නකෝ. එහෙම කියවනේ. එහෙම එක දවසකට ඇවිල්ලා අහලා බලන්නකෝ කියපු එකට අපි කිව්වේ මොකද්ද? ධර්මයේ තියෙන ගුණයක් කිව්වා ඒකට. ඒහි පාස්සික come and see. එන්න ඇවිත් බලන්න. පාලියෙන් කියන්නේ ඒහි පාස්සිකෝ. දැන් එහෙම වැඩසටහනක් තියෙනවානේ. එතකොට ඒ වගේ වැඩසටහනක් තමයි දැන් ඒක ඒ කරන අය එකේ විතරක් නෙමෙයි ඒ නමත අයිති. මුළු බුද්ධ ශාසනයේම වැඩසටහන මොකද්ද? ඒහි පාස්සිකෝ වැඩසටහන. එතකොට මුලින්ම ඒහි පාස්සිකෝ කිව්වේ කොහොමද? බණ අහන්නේ නැති අයට වෙන වෙන දේවල් එක්ක සතුටු වෙවි ඉන්න අයට අපි මුලින්ම කියනවා එක දවසක් හරි ඇවිල්ලා අහලා බලන්නකෝ. එතකොට මේ ධර්ම දේශනා අහන්න අපි ක්‍රමවේද හදාගත්තා නම් අපි මේ ධර්ම දේශනාවල දැන් මේ අන්තර්ජාලය හරහා මේ ධර්ම දේශනා ශ්‍රවණය කරන්න අපිට ලැබුණාම අපි කියනවා එක දවසකට මේ දේශනාවක් අහලා බලන්නකෝ. එහෙම කියනව නේද? එන්නකෝ ඇවිල්ලා බලන්නකෝ කියන කතාව එතෙන්ට ගලපගත්තා. ඒහි පාස්සිකෝ. ඊට පස්සේ බණ අහන අයට කියනවා ඔයාලගේ බණ අහන කාලය තුල වෙන වෙන වැඩ කරන ඒවා ටිකක් නවත්තලා හොඳට ඇහුම්කන් දීලම අහලා බලන්නකෝ කියලා අපි කාලයක් දෙනවා බණ ටික අහගෙන යන්න. ඊට පස්සේ අපේ සංසදයට අපි පණිවිඩයක් දෙනවා මොකද්ද? බණ අහලා විතරක් නිකන් ඉන්න එපා. මොකද්ද කියන්නේ? ඔව්. ඔබගේ අදහස ඉදිරිපත් කරන්න. එතකොට අපි අර බණ අහන එකට යටින් මොකද්ද දාන්න ඕනේ? කමෙන්ට් එකක්. බණ ඇසීම යටතේ කමෙන්ට් එකක්. අර මේ YouTube තාක්ෂණයේ තියෙනවා පහසුකම මොකද්ද? වීඩියෝ ධර්මදේශනාවක් හරි මොනවා හරි ඔය වීඩියෝ එකක් දැම්මහම ඒ යටතේ කමෙන්ට් එකක් එන අදහසක් ඉදිරිපත් කළ හැකි පල්ලෙහි. පැහැදිලිද කියන එක? ඒකේ ඇත්තටම ශිෂ්ට සම්පන්න භාවයේ තියෙන්නේ මොකේද? ඒ වීඩියෝ එකට අදාළ නැති. හිතන්නකෝ ওই වීඩියෝ එක කරලා තියෙන්නේ මොකක් හරි අපි ධර්මයේ නෙවෙයි වෙන මොකක් හරි වැඩසටහනක් ගැන කියමුකෝ. ඒ වැඩසටහන පිළිබඳව අපිට පුළුවන්කම තියෙනවා ඕනෑම අදහසක් ඉදිරිපත් කරන්න පුළුවන්. ඒ වැඩසටහන සම්බන්ධයෙන් Tamanට කැමති තියෙන කැමැත්ත ඉදිරිපත් කරනවා නම් ඒක මොකද්ද? ලයික් එක. ඒක දාන්න අවස්ථාවක දීලා තියෙනවද නැද්ද? එහෙනම් මේ සබාදහමෙත් ඒ වගේ Tamanගේ ලයික් එක ප්‍රදර්ශනය කරන්න පුළුවන්. ඒ වගේම Tamanගේ අකමැත්තක් තියෙනවා නම් ඒක කියන්න බැරිද? පුළුවන්. ඩිස්ලයික්. අන්න ඒ ක්‍රමවේදයම අපේ ජීවිතයේ ඇතුළට මේ ධර්මයේ තුල යනකොටත් ඉදිරිපත් කරන්න පුළුවන්. හැබැයි දාන්නේ කැමැත්ත අකමැත්ත මොකේටද? නෑ ඩිස්ලයික් දාන්නත් පුළුවන්,
ලයික් දාන්නත් පුළුවන්. ඒක වෙනම ප්‍රකාශනයක්. එතකොට මේ ඒ ප්‍රකාශනය කරන්න හේතු වෙන කාරණාව අපි කියන්න කැමති නම් මොකද කරන්න ඕනේ? පල්ලෙහ කමෙන්ට් තීරුවට ඒක එකතු කරන්න පුළුවන්. සමහර අය නැද්ද කමෙන්ට් තීරුවට කිසිවක් එකතු නොකර ලයික් එක දාන අය. හැබැයි ඒකත් වටිනවා. මම මේ ක්‍රමවේදය ගැඹුරු අවබෝධයකට ගෙනියන ක්‍රමවේදය බවට පත් කරගෙන ඇති කියලා දෙන්නේ. තේරුණාද? ඒක හරි විදිහට පරිහරණය කරන්න දැනගන්න එපා. හිතන්න දැන් මේ වීඩියෝ එක කවුරු හරි දාලා තියෙනවා. අපි හිතමුකෝ මල් පිළිබඳව දාලා තියෙන වීඩියෝ එකක් කියලා. මල් වගාව පිළිබඳව. එතකොට මේ වීඩියෝ එක මල් වගාව සම්බන්ධයෙන් කැමැත්ත ඇති අය මේකට ලයික් කරනවා. ඒ කියන්නේ කැමැත්ත ප්‍රකාශ කරනවා. එතකොට මල් වගාව පිළිබඳව එච්චර රුචිකත්වයක් නැති අය මේ වීඩියෝ එකට මොකක්ද දාන්නේ? අකමැත්ත ප්‍රකාශ කරනවා. ඩිස්ලයික්. එහෙම නේද සාමාන්‍ය වෙන්නේ? ඈ? ඔව්. සාමාන්‍ය වෙන්නේ ඒක තමයි. එතකොට සාමාන්‍ය අපිට තේරෙන්නේ එච්චර තමයි. තේරුණාද? ඒ කියන්නේ මෙහෙම දෙයක්. දැන් අපි හිතමු මේ සාමාන්‍ය ස්වභාවය වෙන්නේ අපි සාමාන්‍ය විදිහට දැන් අර මල් පිළිබඳ රුචිකත්වයේ තියෙන කට්ටිය මේක බලලා මොකද්ද හොයන්නේ? යම්කිසි සතුටක් නේද? යම්කිසි ආස්වාදයක් හොයනවද නැද්ද? හොයනවා. ඒ ආස්වාදයේ ලැබීම නිසා ඒගොල්ලෝ මොකද්ද කරලා තියෙන්නේ? අපි ඒකට වචනේ කිව්වා මොකද්ද? විනෝදයක් ලැබලා. එතකොට එයාලා මොන පරමාර්ථයෙන්ද මේක බලලා තියෙන්නේ? සතුටු වීමේ විනෝද වීමේ පරමාර්ථයෙන් මේක බලලා තියෙනවා. එතකොට ලයික් එකක් එකතු වෙලා තියෙනවා. නේද? ඒ වගේම සතුටු වීමේ විනෝද වීමේ පරමාර්ථයෙන් ඔය බලපු අය ඉඳලා තියෙනවා. හැබැයි මල් වලට කැමැත්තෙන් නෙවෙයි. නමුත් එයාලා සතුටු වෙන්න කැමැත්තක් තිබිලා නැද්ද? තිබිලා තියෙනවා. විනෝද වෙන්න කැමැත්තක් තිබිලා නැද්ද? තිබිලා තියෙන. හැබැයි එයාලගේ අර විනෝද වෙන්න තියෙන කාලය මේ මල් දිහා බලාගෙන ඉඳ ගිහිල්ලා නැති වෙලා. එතකොට එයාට ඇති වෙන්නේ මොකද්ද? අසතුට. මොකද්ද ඇති වෙන්නේ? අසතුට. මම මේ කියන කරුණ හොඳට අහගන්න ඕනේ. හොඳට තේරුම් ගන්න ඕනේ. සරල තැනකින් මේ කියන්නේ ගැඹුරු අවබෝධයකට යන්න අපිට ක්‍රම කියලා දෙන්න වෙන තේරෙන්නේ නැහැ. එහෙනම් මෙතනින් මේ ක්‍රමය අල්ලගන්න. මේක පැහැදිලිවම චතුරාර්ය සත්‍ය අවබෝධයකට මම නැඹුරු කරලා ඔබට පෙන්නනවා. හැබැයි මේ ක්‍රමවේදය මෙතනින් ඉගෙනගෙන ක්‍රමවේදය අරගෙන ඉස්සරහට යන්නේ. තේරුණාද? මේ උදාහරණය අරන් නෙවෙයි ඉස්සරහට යන්නේ. මේ උදාහරණයෙන් තේරුම් ගන්න ක්‍රමවේදයක් තියෙනවා. දැන් ඔය ලයික් ප්‍රකාශ කළෙත් ඩිස්ලයික් ප්‍රකාශ කළෙත් මල් බලලා තමයි. හැබැයි විනෝදය හොයන අය. තේරුණාද? මේ කරුණ හොඳට මතක තියාගන්න. එතකොට මේ ප්‍රකාශනය කරද්දී එයා මේ වැඩසටහන පිළිබඳවයි මේ මල් පිළිබඳ කරපු වැඩසටහන පිළිබඳව මේ කමෙන්ට්ස් එක දානවා නම් ඒක එක්තරා මට්ටමකට ශිෂ්ට සම්පන්නයි. හැබැයි මේ මල් පිළිබඳ වැඩසටහන කරපු කෙනාගේ මල් වලට අදාළ නෑ. දැන් මේ වැඩසටහනට අදාළ නෑ. ඒ වැඩසටහන කරපු කෙනා හරි ඒක ඉදිරිපත් කරලා තියෙන මොකක් හරි කෙනාගේ
අතීත වෙන සිද්ධියක් අරගෙන. එයාව පෞද්ගලිකව අඳුරන කෙනෙක්. මේ වැඩසටහනට කිසිම අදාළකමක් නැතුව අසභ්‍ය වචන කියලා බැනලා කමෙන්ට් එකක් දානවා කියන්නකො මේකට. එයාගේ පෞද්ගලික තරහක් ඒක. දැන් ඒ බැනලා ඒකට අදහස් දාන එක ශිෂ්ට සම්පන්නයිද? දැන් මේ කරපු වැඩසටහන යටතේ කමෙන්ට්ස් දාන්නනේ දීලා තියෙන්නේ. තේරුණාද මං කියන එක? එතකොට අර කමෙන්ට්ස් එකතු කරද්දී එහෙනම් ශිෂ්ට සම්පන්න ක්‍රමය මොකද්ද? වැඩසටහන යටතේ දාන්න. ඊළඟට කවුරු හරි කෙනෙක් ඉන්නවා මෙයාගේ හොඳ හිතවතෙක්. පෞද්ගලිකව මෙයාගෙන් ප්‍රයෝජන තියෙන කෙනෙක්. වැඩසටහනේ ගුණදොස් මේකේ හොඳ නරක නෙමෙයි එයා එකතු කරන්නේ. මෙයාගේ පෞද්ගලික චරිතය තියෙන එයාට උදව් කරපුවට පින් දීලා ඒව මේවා කරලා එහෙම නැත්තම් ප්‍රශංසා කරලා දානවා. මේ වැඩසටහන ගැන අදහසක්වත් නැහැ. තේරුණාද කියන එක? මම කියන්නේ එයත් ඒකට ගැලපෙන්නේ නැහැ. ඇයි? ඒක ඒ අයගේ පෞද්ගලික දෙයක් මිසක බලන කෙනෙකුට මේ වැඩසටහන ප්‍රයෝජනවත්ද නැද්ද කියලා ඊගාව කමෙන්ට්ස් බලලා තීරණයක් ගන්න බෑ. මේ කියලා තියෙන්නේ පෞද්ගලික රුචිකන්තිකා. මං කියන එක තේරෙනවද? එතකොට ඔය කමෙන්ට්ස් වල වැදගත්කම තියෙන්නේ කාටද? බලන අයට. බලන අය කමෙන්ට්ස් දිහා බලලා තීරණයක් කරනවා. එක එක්කෙනා ඉදිරිපත් කරලා තියෙන මෙහි ප්‍රයෝජනවත් බව හෝ නිෂ්ප්‍රයෝජනවත් බව සඳහන් කරලා තියෙන්නේ. එතකොට අලුතෙන් කෙනෙකුට මල් පිළිබඳව අදහසක් ඇති වෙන්න පුළුවන් මේ දාලා තියෙන කමෙන්ට්ස් නිසා. මල් ගැන අදහසක් නැති පිට්චයට මල් වගාවේ තියෙන සුන්දරත්වයේ පිළිබඳ අදහසක් ඇති වෙන්න පුළුවන්. මෙච්චර කල් මල් වලට කැමැත්තක් තිබුණු නැති කෙනෙක්. තේරුණාද? මල් පිළිබඳ වැඩසටහනත් බැලුවා, පල්ලෙහෙන් තියෙන කමෙන්ට්ස් ටිකත් බැලුවා. බලනකොට ගොඩාක් අයගේ හොඳ ප්‍රතිචාර තියෙනවා. මල් වල විවිධ පැති වටිනාකම් පිළිබඳව පැතිකඩක් ඒකේ ලියලා තියෙනවා. එක එක ඒවා කියවනකොට මෙයාට මුලින් මල් වලට කැමැත්තක් තිබුණේ නැහැ. ඒතකොට අපේ සාමාන්‍ය තීරණය තමයි මල් වලට අකමැති සියලු දෙනා ඩිස්ලයික් දානවා කියලා. තේරුණාද? ඒක වැරදි පින්වතුනි. මේ මල් පිළිබඳ වැඩසටහන බලලා ඉවර වෙනකොට ඊළඟට ඒකට යටින් එකතු වෙලා තියෙන කමෙන්ට්ස් ටික බලලා ඉවර වෙනකොට මල් පිළිබඳ මෙලෝ හැඟීමක් නැතුව හිටපු අර නිකන් තිබුණ නිසා බලාපොරොත්තු ගිය අයට ඇති වෙනවා විශේෂ රුචියක් මල් පිළිබඳ උද්‍යෝගයක් ඇති කරගන්න. එයා කැමැත්තක් දානවා හොඳ වැඩසටහනක්. මට බොහොම වැදගත් වුණා කියලා දානවා. එයා ලස්සනට ජීවත් වෙන්න කැමති පරිසරයේ තියාගෙන. හැබැයි මල් පිළිබඳ අදහස් තේරෙන්නේ නැහැ. මල් වගාව පිළිබඳ දැනුම නැහැ. ඉතින් ඒ හින්දා ඒව ගැන නොකර හිටපු කෙනෙකුට එහෙනම් ලස්සන පරිසරයක් නිර්මාණය කරගන්න මල් වගාවේ තියෙන වැදගත්කම ඉගෙන ගන්නවා කියන්නේ. මම මේ මල් වගාව ගැන නෙවෙයි හැබැයි කියන්නේ. තේරුණාද? නමුත් මේ කතාව ධර්ම කතාවක්. අපේ හිත මලක් වගේ ප්‍රමුදිත වෙලා මේ කටයුත්තේ ඉස්සරහට එන්න ඕනේ. ඒ නිසා මම මේ මල් උදාහරණට ගත්තේ. එතකොට මේක පිළිබඳව අර අකමැත්තෙන් හිටපු නැත්තම් මල් වගාව පිළිබඳ කිසි අදහසක් නොතිබිච්ච කෙනෙකුට ලයික් එකක් දාන්න බෑ කියලානේ අපි හිතුවේ මුලින්. ඒ වගේ පින්නතුඩි මේ ධර්ම දේශනා වීඩියෝ එකක් බැලුවාම ධර්ම දේශනාවක් ශ්‍රවණය කළාම ඒක පිළිබඳව යටින් ශිෂ්ට සම්පන්න ඉදිරිපත් කිරීම ටිකක් තියෙනවා නා. ඒ කියන්නේ පෞද්ගලික තරහමරහකම් පරිමහ ගන්න මේක පාවිච්චි කරලා නැත්තම්. පෞද්ගලික හිතවත්කම් ප්‍රදර්ශනය කරගන්න මේක යොදාගෙන නැත්තම්. මේ ධර්ම දේශනාවේ සඳහන් අන්තර්ගතය පිළිබඳ අදහසක්ම යටින් ඉදිරිපත් වෙලා තිබෙයි නම්. තේරුණාද මං කියන එක? එතකොට එයා ඒ පිළිබඳව
ඉදිරිපත් කිරීමක් කරලා තියෙනවා නම් කැමැත්ත එකමැත්තත් ප්‍රකාශ කරලා තියෙනවා. එහෙම ඒ වාගේ එකතුවක් තුල තව කෙනෙකුට ධර්ම දානයක් සිද්ධ වෙන්න පුළුවන්. පැහැදිලිද කියන දේ? ඒ කියන්නේ මේ වෙනකන් ධර්මයේ පිළිබඳ හැඟීමක් නැතුව හිටපු කෙනෙක් විනෝදය කලාවට ඕවට මේවට බර වෙලා හිටපු කෙනෙක්. මෙයා මේක බලලා අපි හිතන්නේ ඒ අය අනිවාර්යෙන් ඩිස්ලයික් කරයි කියලා මේක. තේරුණාද කියන දේ? නමුත් අපි දන්නේ නැහැ, එයත් දන්නේ නැහැ එයාගේ හිත ඇතුලේ සාංසාරිකව යම් වූ අරමුණක් එක්ක ඇවිල්ලා තියෙන්න පුළුවන් ධර්මය අවබෝධ කරගන්න. තේරුණාද කියන එක? ධර්ම අවබෝධයට නැඹුරු වෙන අරමුණක් එක්ක ඇවිත් තියෙනවා. එයා ඒක දන්නෙත් නැහැ. අපි දන්නෙත් නැහැ. හැබැයි අපි දාපු කමෙන්ට් එක නිසා, අපි දාපු ලයික් එක නිසා මේ ගොඩක් අයගේ ප්‍රවණතාවයක් මේකේ තිබිලා තියෙනවා කියලා. ඒ වගේම ගොඩක් අයගේ හොඳ යහපත් ප්‍රතිචාර මේකට තියෙනවා. මොකද්ද මේක කියලා මං ඉවර වෙනකන් අහන්න ඕනේ. ඉවර වෙනකන් මේක බලන්න ඕනේ කියන හැඟීම යාට එනවා. මම වචනයක් කිව්වේ අර ඉම්ප්‍රෙෂන් එක කියලා. ගැඹුරු හැඟීමක් නෙවෙයි. යන්තම් සරලව මතුවෙච්චි එවලෙෂනිකව වගේ ඇති වෙන හැඟීම් ගතිය. හැබැයි ඕක හරි වැදගත්. තේරුණාද? හරි වැදගත් කියන්නේ මිනිස්සු ඒ ඉම්ප්‍රෙෂන් එකෙන් තමයි කොයි පැත්තටද හැරෙන්නේ කියන එක මූලිකව තීරණය වෙන්නේ. පැහැදිලිද කියන එක? ඒ ඉම්ප්‍රෙෂන් එක එයාට යොමු වෙලා ආවොත් එහෙම මේ වැඩසටහන පිළිබඳව ධර්මයේ පිළිබඳව මං ඉවර වෙනකන් අහන්න ඕන කියන හැඟීම ආවොත් ඒක ජනිත කරවන්න යම් කිසි කෙනෙක් පල්ලෙහින් කමෙන්ට් එකතු කරලා තියෙනවා නම් සමහර අය ඉන්නවා බුද්ධිමත් මිනිස්සු එකපාර කාලේ නාස්ති කරන්න කැමති නැති අය ඒ වීඩියෝ එක බලන්න කලින් පල්ලෙහින් තියෙන කමෙන්ට් ටික බලනවා. මේක බලන එකේ ප්‍රයෝජනයක් තියෙනවද නැද්ද කියලා හොයන්න. කමෙන්ට්ස් ටික බලලා සමහර අය මේ දේශනා අහනවද නැද්ද කියන එකත් තීරණය කරනවා. එක දිගට දොස් පරස් ටිකක් තියෙනවා නම් බැනලා සමහර අය මොකද කරන්නේ? අහන්න නැතුව යනවා. එහෙම නැත්නම් ඒකෙන් අයින් වෙනවා. වෙන දෙයක් කරනවා ඒ වෙලාවේ. ඉතින් මේ වගේ එයාට ඇති වෙන අර ඉදිරිපත් කරලා තියන අයගේ අදහස් උදහස් දිහා බලනකොට ඉම්ප්‍රෙෂන් එක. මොකක්ද ඒක කිව්වේ? මූලික හැඟීම. ආන්ගේ මූලික හැඟීමට කෙනෙක්ව පොළඹවලා ගන්න කවුරු හරි මේකේ ප්‍රකාශන එකතු කරලා තියෙනවා නම් තේරුණාද? ඒ ප්‍රකාශන පත් වෙනවා නොදැනීම ධර්ම දානයක් බවට. කියන එක තේරෙනවද? ඒ ප්‍රකාශන මොකක් බවටද පත් වෙන්නේ? අර ධර්මය අහන්න මනස හදලා දුන්නා ඒ කමෙන්ට්ස් වලින්. ඒ බණ පද ටික විතරක් නෙවෙයි, නැවත නැවත ඒ බඳු බණ ආපහු Tamanට ලබාගෙන අහන්න හැඟීම ජනිත කරවන්න අදහස් පෝෂණය වෙන්න මේ අපි ඉදිරිපත් කරපු අදහස් ටික යාට උදව් වෙලා තියෙනවා. තේරුණාද? එතකොට තමන් එහෙම කමෙන්ට්ස් දානවා. ඉතින් තමන්ගේ සතුට ප්‍රකාශ කරන්න පුළුවන් කෙනෙක්. ඒක සමහරලාට පොඩි නිර්මාණයක් කරා මේකෙන් උකහාගත්තු දහම් කරුණු ටික පොඩි නිර්මාණයක් හදලා ඒ නිර්මාණය තුලින් පිළිබිඹු කරලා අර දහම් කරුණු සංකේත වලට සංකේත ටිකක් යොදාගෙන ඒක නිර්මාණයක් කරා ප්‍රසන්ටේෂන් එකක් හැටියට පොඩි දෙයක් හැටියට අදහසක් හැටියට කමෙන්ට් එකක් හැටියට ඉදිරිපත් කරන්න පුළුවන්.
එක්ක ෆොටෝ එකක් හැටියට ෆොටෝ එකට මොන හරි මේ වචන ටික ඇඩ් කරලා තමන්ගෙත් අදහසක් එතෙන්ට එකතු කරලා මේකෙන් ගත්තු දේත් එතෙන්ට ගැබ් කරලා එහෙම ඉදිරිපත් කරන්න බැරිද? පුළුවන්. මම මේ කියන කතාව නෙමෙයි ඇත්තටම මගේ පරමාර්ථය. නමුත් මේක තෝරලා දීලා ඉන්න ඕනේ. හැම කෙනෙක්ම මූලිකව මේ කරුණ තෝරගෙන ඉන්න ඕනේ. වෙන ඔබ ඔය දැඟලුවට මේක ඇතුළට බුද්ධ ශාසනය ඇතුළට යන්න බෑ. තේරුණාද? මේක යන්න ක්‍රමය අල්ලා ගන්න ඕනේ. ඉතින් ඒ නිසා මම මේ තුලින් කියලා දෙන්න හදන්නේ මේ කොහොමද ඇතුළට යන්නේ කියලා. එතකොට පුංචි කමෙන්ට් එකක් අපි එකතු කරනවා. ඒක නිර්මාණශීලී වෙන්න බැරිද? අදහස් තියෙනවද මොන හරි විරුද්ධ? නෑනේ, නිර්මාණශීලී වෙන්න පුළුවන්. එතකොට නිර්මාණයක් එකතු කරපමණින් වැරද්දක්ද? නෑ. හැබැයි දැන් හිතන්නකෝ තව කෙනෙකුගේ තියෙන අදහස මේ ධර්ම අවබෝධයට ගැඹුරු තැනක තියෙනවා. ඒ කියන්නේ ධර්ම අවබෝධයේ ගැඹුරු තැනක එයාගේ අදහස් තියෙනවා. එතකොට මෙයා මේ කමෙන්ට් එකක් දාලා තියෙන එකක් කවුරු හරි දැකලා එහෙම නැත්නම් මේ වීඩියෝ එකේ ඉදිරිපත් කරලා තියෙන දේ දැකලා ඒක තියෙන මට්ටම ඒකේ තව සම්පූර්ණ විය යුතු තව සමහරලාවට මේක මෙහෙම නිර්මාණශීලීව මේ විදිහට ආවනම් හොඳයි, මේ වගේ අදහස් මේකට එකතු වුණා නම් හොඳයි, ගැඹුර ටිකක් මේ විදිහට ආවනම් හොඳයි කියලා එයාට අදහස් එනවා. එතකොට මේ බාල මට්ටමේ නිර්මාණය එයාගේ විසින් අගය වෙන්නේ නැහැ. තේරුණාද නැද්ද මං කියන එක? එතකොට බාල මට්ටමේ නිර්මාණයක් නම් මේ වීඩියෝ එක තුල තියෙන්නේ. ඒක අගය කරන්නේ නැහැ කවුද? ගැඹුරු අවබෝධයක් තියෙන කෙනෙක්. ගැඹුරු අවබෝධයකට වැඩ කටයුතු කරන කෙනෙක් මොකද කරන්නේ? මේකට ලයික් එක දානවාම කියලා අපිට කියන්න බෑ. එයා ඩිස්ලයික් එකක් දාලා මෙහෙම දේවල් කර කර හිටියට මදි. මේ මිනිස්සුන්ට ගැඹුරක් ලබා දීම පිණිස අවබෝධයට එක් කරගෙන යන්න මීට වඩා එතනට කොයි වීඩියෝ එකේ කරලා තියෙන්නේ පෞද්ගලික අදහස් ටිකක් කියපු ධර්ම දේශනාවක් තියෙන්නේ කියලා. ධර්ම විකෘති මට්ටම් වලට ගිහින් තියෙනවා කියලා. එතකොට ඩිස්ලයික් එක එකතු කරන්නේ ධර්ම අවබෝධයට කැමති නැති අය නෙවෙයි. මේ ධර්ම අවබෝධයට ඊටාම කැමති. ශාසනය පිළිබඳ පිරිසිදු හැඟීමකින් කටයුතු කරන බුද්ධානුශාසනාව විනාශ වෙනවට අකමැති. මම මේ කියන එක තේරෙනවද? එහෙම අය මේ ඉදිරිපත් කරලා තියෙන සමහර වචන නිසා බුද්ධ දේශනාවට විකෘතියක් වෙන්නේ නම් ගැඹුර මතු කරන්න තියෙන අවස්ථාවේ මනස්වල නැති වෙලා යනවා නම් ඒකට විරුද්ධව ඩිස්ලයික් එකක් එකතු කරනවා. දැන් අපි මුලින්ම තීරණය කරපු එක වැරදි කියලා දැන් තේරෙනවද? මොකක්ද තීරණය කළේ? ධර්ම අවබෝධයට කැමති සියලු දෙනාම ලයික් එකතු කරනවා. ධර්ම අවබෝධයට අකමැති සියලු දෙනාම ඩිස්ලයික් දානවා. ඕකනේ අපේ සාමාන්‍ය සම්මතයේ තිබුණේ. දැන් මේ සම්මතය වැරදි නැද්ද? වැරදි. ධර්ම අවබෝධයට ගැඹුරු මට්ටමකින් ක්‍රියාත්මක වෙන ගැඹීර අවබෝධයකට ගිය පිරිස් ඒ අවබෝධයට එක් කරගෙන යන්න මනසකට සිදුවෙන හානිය මේකෙන් වෙනවා දැක්කොත් එයා මොකද කරන්නේ? ධර්මයේ නාමයෙන් මේ හානිය වෙන්නේ එතකොට. ඒ නිසා මොකද කරන්නේ? ධර්මයේ නාමයෙන් සිදුවෙන හානිය දැකලා ඩිස්ලයික් එකක් එකතු කරලා කමෙන්ට් එකකුත් දානවා. මා අකමැති වෙන්න හේතුව මෙන්න මේක. මේ වගේ බාල තැනකට මිනිස්සු ගෙනියන්න එපා. ධර්මයේ නාමයෙන් එහෙම කරන්න එපා කියලා දානවා. පිරිසිදු බුද්ධ වචනය මතු කරන්නට අදහසක් ඉදිරිපත් කරනවා. පිරිසිදු බුද්ධ වචනය තුල ඉඳගෙන ධර්මයේ කියන්ට කියලා. එතකොට එහෙනම් ඒකත් ශිෂ්‍ය සම්පන්න නැද්ද? මම කියනවා ඒකත් ඊටාම ශිෂ්‍ය සම්පන්න.
ඒ නිසා කමෙන්ට් තීරුව තියෙන්නේ ගුණ ගායනා කරන්නම නෙවෙයි. විද්වත් පිරිසට ධර්ම අවබෝධයෙන් ඉහළට ගිය පිරිසට මේ කමෙන්ට් තීරු දිහා බලලා මේ වීඩියෝ එක දිහා බලලා ධර්ම දේශනාව අහලා ඒ ඉදිරිපත් කරපු කෙනාටත් හදාගන්න අවශ්‍ය කරන මඟ පෙන්වීමක් කරන්න ඕන නම් එයද කරන්න පුළුවන්. ඇත්තටම ශිෂ්‍ය සම්පන්න නම් ඒ කළ යුතුයි. ඉදිරිපත් කරන කෙනා ශිෂ්‍ය සම්පන්න නම් ඒවට පින් දීලා ඒවා බාර ගන්න. මොකද එයා ඉන්නේ ගැඹුරු අවබෝධයකට යන අදහසකට ගිහින් ඒ අදහසට හිත තියාගෙන ඒ අදහසට කටයුතු කරමින් ඒ වෙනුවෙන් කරන කටයුත්තක් හැටියට මේ දාන පාරමිතාව සපුරා ගැනීම උදෙසා නම් මේ දේවල් ඉදිරිපත් කරන්නේ. එතකොට අහන අය වගේම මේ ඉදිරිපත් කරන කෙනත් ඉදිරිපත් කරන්නේ මොන අදහසින්ද? ධර්ම අවබෝධ වේවා කියන අදහසින්. නිවන් අවබෝධ වේවා කියන අදහසින්. එහෙම වුණොත් එයත් අර බැනලා එව්වත් අගුණ කියලා එව්වත් කියලා තියෙන දේ නිවැරදි තැනකට ගෙනihin තියෙනවා නම් සාදු සාදු කියලා යා මොකද කරන්නේ? ඒක පිළිගන්න. තෑන්ක්ස් කරනවා, පින් දෙනවා, ස්තුති කරනවා. එහෙම එකක් එයා ඒකටද කරනවා. තේරුණාද කියන දේ? එතකොට මෙන්න මේ ක්‍රමවේදය නිසා ඒ ධර්ම දේශනාව හෝ එහෙම නැත්නම් ඒ වීඩියෝ එක ඉදිරිපත් කරන කෙනා හොඳ තැනකට නිවැරදි වෙමින් ගමන් කරනවද නැද්ද? ඒක නරඹන කට්ටිය කාලේ නාස්ති කරගත්තා වගේ මුලින් හිතුවට ඒ තුල එයාලා ලොකු අවබෝධයකට නිවැරදි වීමකට යනවද නැද්ද? යනවා. එහෙනම් කවුරු හරි දෙපිරිසක් අතර මේ සංවාද රටාව ගියොත් එහාට ඉස්සරහට ඒ තුල නිවැරදි වීමක් තියනවද නැද්ද? එතකොට මේකේ ශිෂ්ට සම්පන්න නොවන දේ මොකද්ද? ඒක තමයි දැන් ඒ අදහසින් සම්පූර්ණයෙන්ම මේකට එකතු වෙච්ච කට්ටිය මුදවන්න. ඒ අවධානය වෙන්නම පැත්තකට ගෙනියන්න කමෙන්ට් එකක් එකතු කරා කියන්නේ. ඒක ශිෂ්ට සම්පන්න නැහැ. තේරුණාද කියන එක? දැන් උදාහරණයක් හැටියට මේ ඒ වෙනම තැනකට ගෙනියන උත්තරීතර පරමාර්ථයෙන් කෙනෙක් කරන්නම නම් කරන්නේ මේකේ තියෙන අඩුපාඩුව තුල මනුස්සයට සිදුවෙන හානිය මතු කරවන්න ඕනේ. ඒක තුල තමයි හොඳ තැනකට ගන්න පුළුවන් වෙන්නේ. එහෙම නැතුව මේක හොඳ දෙයක් වෙලා තිබියදී තමන්ගේ පටු පරමාර්ථයක් වෙනුවෙන් මොන හරි වෙන දෙයක් ඉදිරිපත් කරොත් පැහැදිලිද මේ කියන දේ? එතකොට එයාගේ අවධානය කොතෙන්ද යන්නේ? අතෙන්ට යනවා. ඒ නිසා දැන් සංගීත ශාස්ත්‍රයේට නිර්මාණයක් බිහි කරපු කෙනෙක් ඉන්නවා කියන්නකො. ඒ සංගීත ශාස්ත්‍රයේ නිර්මාණය බිහි කරගත්ලා ඒක ඉදිරිපත් කරලා තියෙන කෙනාට කමෙන්ට් හැටියට කවුරු හරි දානකොට දානවා කවුරු හරි කමෙන්ට් එකක් තාක්ෂණික බඩු අවශ්‍ය කට්ටිය මොකක් හරි මේ ලින්ක් එකක් දානවා මේකෙන්ට යොමු වෙන්න කියලා. හොඳ වර්ගයේ තාක්ෂණික උපකරණ ලබා ගැනීම සඳහා කියලා දානවා. එතකොට ඒකේ ෆොටෝ එකකුත් දානවා. දාලා කමෙන්ට් එක එකතු කරලා තියෙන්නේ මොකක් ගැනද? එයාගේ බිස්නස් එක ලයින් එකක් ගැන. තේරුණාද? එයා තාක්ෂණයට යොමු කරලා මේක. එතකොට ඒක මං හිතන්නේ එතෙන්ට එකතු කිරීම ගැලපෙන්නේ නැහැ. තේරුණාද? හැබැයි මෙහෙම එකක් කරන්න පුළුවන්. හොඳ සංගීත නිර්මාණයක් බිහි කරගන්න ඔබට අවශ්‍ය නිවැරදි සංගීත උපකරණ තෝරා බේරා ගැනීමට මෙහෙම සුදුසු තැනක් ඇත. දැන් ඒතර මියුසික් එක බලන කෙනා නැත්නම් සංගීතය බලන කෙනා
අහන කෙනා රස විඳින කෙනා එතකොට නිවැරදි සංගීතයකට සඳහා භාවිතා කරන්න පුළුවන් සුදුසුම උපකරණ තියෙන තැනක් ගැන එයා දැනගන්නවා. දැන් මොකක්ද එතන වෙලා තියෙන්නේ? අන්න එතෙන්ට දැන් මම මේ කියන දේ සරලව ගන්න එපා. අපි මොකුත්ම නොකර ඉන්න එකට යනවනේ දැන් මොනවා හරි අඩුවක් කිව්වහම කට්ටිය. තේරුණාද කියන දේ? ඒ කියන්නේ අදාළ නැති දෙයක් කරනකොට ඒක විවේචනය වෙන කමෙන්ට් එකක් ආපු ගමන් ආයෙ මං යන්නේ නැහැ ඔකට. ආයෙ මං ඔකට කමෙන්ට් දාන්නේ නැහැ. ඒක බලන්නෙත් නෑ ආයෙ. තේරුණාද කියන දේ? එහෙම තැනකට එන එකත් වැරදි. එහෙම නැතුව කමෙන්ට් ගැන නොසලකා, Tamanට එන ප්‍රතිචාර ගැන නොසලකා, Taman දාන දේ විතරක් හරි කියන තැනකින් වැඩ කරන එකත් වැරදි. මේක වීඩියෝ එක ඉදිරිපත් කරන කෙනත් ඒක මට්ටමේ ඉන්න ඕනේ. ලැබෙන ප්‍රතිචාර දිහත් බලන්න ඕනේ. ඒ විදිහට යන ගමනක් තමයි මේ අභ්‍යන්තරික ගමනත් පින්වතුනි. පැහැදිලිද? ඒක ආරම්භ කරන්නේ අපි මේ සත්ත්ව පුද්ගල කතාවේ සිට. තේරුණාද? සත්ත්ව පුද්ගල කතාවේ ඉඳලා තමයි මේක ආරම්භ කරන්නේ. මොකද අපි ඉන්නේ එතනනේ. සම්මතයේ සිට ගමන ආරම්භ කළ යුතුයි. සම්මතයේ ගමන් නොකරන කෙනෙක් පරමාර්ථය සම්මතයේ වරද්දවා ගන්න කෙනෙක් සම්මතයේ අවසන් වෙන සීමාවට යනකන් සම්මතයේද ගමන් කරන්න ඕනේ. ආර්ය මට්ටමේද? සම්මතයට අවසන් වෙන මට්ටම දක්වා සම්මතයේ සීමාව දක්වා සම්මතයේ ගමන් කළ යුතුද නැද්ද? යුතුයි. ඊට පස්සේ අපිට හම්බ වෙනවා පරමාර්ථය. තේරුණේ නැද්ද කියන දේ? පරමාර්ථය හම්බ වෙනවා. එතකොට මේ පරමාර්ථයට එයා ප්‍රායෝගිකව ගිය කෙනෙක් වෙනව නේද? සම්මතයේ සීමාව දක්වා ගිහිල්ලා නම් එයා ඉන්නේ. එහෙම නැතුව සම්මතයේ ඉඳගෙන එක තැනකට වෙලා නතර වෙනවා. නතර වෙලා මොකද කරන්නේ? පරමාර්ථය ගැන කතා කරනවා. තේරුණාද? පරමාර්ථයෙන්ම යාගේ කතාව. එයා සම්මත ලෝකයට ගරහනවා. සම්මතයට බනිනවා. දැන් සම්මතේ නම් ඉන්නේ ශිෂ්ට සම්පන්න මොකද්ද? සම්මතය ගැන කතා කිරීම. තේරුණාද කියන එක? එයා උසස් අරමුණක ඉන්නවා හැබැයි. තේරුණාද? උසස් අරමුණකට එයාගේ පරමාර්ථය තියෙනවා. මොකද්ද? ආර්ය වෙන්න. නැද්ද? ආර්ය වෙන්න පරමාර්ථය හදලා තියෙනවා. පැහැදිලිද? ඊළඟට එයා ඒ වුණාට ඉන්නේ දැන් සම්මත ලෝකයේ ඉන්න මිනිස්සු ඉන්න තලයක. තේරුණාද? එතකොට එයා ආර්ය වෙන්න තියෙන පරමාර්ථය පරිහරණය කරන්න ඕන. මම කියන එක හිමින් කියන්න වෙලා තියෙන්නේ තේරුම් ගන්න ලේසි නෑ. තේරුම් ගන්න ලේසි නැත්තේ මම කියලා දෙන විදිහේ අඩුවක්ින්ද නෙවෙයි. තේරුම් ගන්න අවශ්‍ය කරන මානසිකත්වයට එන්නේ නැහැ මිනිස්සු. ඒ නිසා මේ වීඩියෝ එකක් 10 සැරයක් 20 සැරයක් හරි බල මේ කියන කරුණ හිමීට ගෝචර කරගන්න. හිත නිස්කලංක කර මේ දේශනා අහන්න. භාවනාවට යොමු වෙවි භාවනා කරලා භාවනාවත් එක්ක මේ කියන කරුණු ගලපා බලන්න. එහෙම නැතුව මේ කියන කතාව තේරුම් ගන්න ඔබ උත්සාහ කෙරුවට මේක ටිකක් ගෝචර නොවෙන්න පුළුවන්.
පරමාර්ථය කිව්වම දැන් අපි හරි කැමති ඉක්මනට පරමාර්ථ ඉගෙන ගන්න. නැද්ද? ඒ නිසා මොකද කරන්නේ? පරමාර්ථ ධර්ම පිළිබඳව තියෙන පොත්පත් හොයනවා. කමන්නේ. හොයලා මොකද කරන්නේ? පරමාර්ථ ධර්ම ටික ඉගෙන ගන්නවා. පාඩම් කරනවා. ඊට පස්සේ ඒ පරමාර්ථ ගැන කතා කරනවා. දැන් මොකෙන්ද වැඩ? පරමාර්ථයෙන්ම වැඩ. ඒ වුණාට ඒ පොත හංගලා කවුරු හරි ලියාගත්තු සටහන් පොත හංගලා මොකක් හරි ඕන වෙනවා. දැන් හොයනකොට පොත නැහැ. තිබ්බ තැන නැහැ. එතන ඇදලා බෙදලාලා කවුරු හරි ගෙදර කට්ටිය. දැන් ඊකට මෙයාගේ කතාව යන්නේ මොකෙන්ද? ඕන නියම පරමාර්ථයෙන් මතුවෙනවා කතාව. තේරුණාද මම මේ කියන උදාහරණේ? ඊට පස්සේ එයා පරමාර්ථ වචන පාවිච්චි කරන්න ගන්නවා ගෙදර. තද වෙලා. තේරුණාද? එහෙම ප්‍රායෝගික වෙලා නැහැ. සම්මතයේ ජීවත් වෙන්නේ. ඉන්න වෙලා තියෙන සම්මතේ. කතාව විතරක් මොකේද? පරමාර්ථය වුණාට හරියන්නේ නැහැ. ඒ නියම පරමාර්ථයකට එන ක්‍රමය නෙවෙයි. හැබැයි පරමාර්ථය පරිහරණය කරන්න වෙනවා. මොකක් සඳහා යන්නද? නෑ. ආර්ය තත්ත්වයේ දක්වා යන්න. ආර්ය තත්ත්වය අඳුනන්න බෑ අනිත් අයට නැතුව. ආර්ය කියන්නේ ලෝකයෙන් ඈතර වෙන ලක්ෂණේ තියෙන එතන. ලෝකයකට හිර වෙන්නේ නැති ලක්ෂණය. ලෝකයකට කොටු නොවන ලක්ෂණය. ලෝකය අවබෝධ කරන ලක්ෂණය. ලෝක අවබෝධය එතන පිහිටන්නේ. ලෝක නිරෝධය එතන පිහිටන්නේ. සමුදය නෑ. නිරෝධගාමිනී පටිපදාව පිහිටන්නේ. ලෝකයත් එතන පිහිටන්නේ. එනිසා එක ලෝකෝත්තර මාර්ගයක්. එනිසායි ඒකට ආර්ය කියන්නේ. පැහැදිලිද මං කියන දේ? ඒ පැහැදිලි බව අපේ හදවතේ ඇති විය යුතුයි. ඒ පැහැදිලි තැන අපි හදවතින් ස්පර්ශ කළ යුතුයි. පැහැදිලිවම. අන්න එතෙන්ට එක්කරගෙන යන්න සම්මත ලෝකයේ ඉන්න පිරිසකට ඒ ගැන කියලා දෙනකොට අර ආර්ය කතාව කොච්චර කිව්වත් අරියානන් දස්සාවි අරිය ධම්මස්ස කෝවිදෝ අරිය ධම්මේ සුවිනීතෝ කිව්වට ප්‍රකාශන ටික අපි මෙතෙන්ට ගෙනාවට ආර්යයන් වහන්සේලා අඳුනනවා. ඉතින් අඳුරන්නේ කොහොමයි හැටියටද? පුද්ගල ලෝකයෙන් අඳුරන්න යන ආර්යයන් වහන්සේලා. ආර්යයන් වහන්සේලා කියන්නේ තව අරිහතුන් වහන්සේලා. එතකොට ඒ වචන ටිකට අපි අහු වෙනවා. කවුරු හරි කට්ටියක් කිව්වොත් ආර්යයන් වහන්සේ නමක්. රහතන් වහන්සේ කෙනෙක්. අපි නම් එතෙන්ට තමයි යන්නේ. ඇත්තද? එහෙනම් එතනින් තමයි බණ අහන්න ඕනේ අපිත් යන් එතෙන්ට. එහෙම අර පුද්ගල ස්වභාවයක් නේද අඳුරගෙන තියෙන්නේ. අපි කොහොමද ආර්යයන් වහන්සේ නමක් අඳුරගත්තේ? අපි දන්නේ නැහැ ආර්ය ගුණ. ආර්ය න්‍යාය දන්නේ නැහනේ. ආර්යයන් වහන්සේලා ලෝකේ බලන න්‍යායක් තියෙනවා. ඒකට මොකද්ද කියන්නේ? ආර්ය න්‍යාය. ඒ න්‍යායෙන් ලෝකේ බලනවා කියලා තේරුම් ගන්න අපිට ආර්ය න්‍යාය ගැන අවබෝධයක් ඕනේ නැද්ද? දැන් ඒව මොකුත් දන්නේ නැති කෙනෙක් එයා බණ අහන්න ආර්යයන් වහන්සේ නමක් හොයන්න ගියොත් එහෙම එයා අඳුනන්නේ කොහොමද? අඳුනාගන්නේ කොහොමද ආර්යයන් වහන්සේ නම? ජීවත් වෙන්නේ ආර්ය න්‍යායට අනුවයි කියලා තේරුම් ගන්නේ කොහොමද? තමා දන්නේ නැහැ නේ ආර්ය න්‍යාය. ඉතින් තමාට ඒ පිළිබඳ අවබෝධයක පිහිටන්න බැරි නම් ලෝකේ ආර්යයන් වහන්සේ නමක් හැටියට අනුමාන බුද්ධියෙන්වත් තේරුම් ගන්න බෑ. පැහැදිලිද කියන එක? හරියටම ආර්යයන් වහන්සේ නමක්ද කියලා දැනගන්න නම් ඉන්ද්‍රිය ධර්ම පිළිබඳ සොයා බලන්න පුළුවන්කම තියෙන්න ඕන. ඉන්ද්‍රිය ධර්ම ගැන අවබෝධයක් යාට තියෙන්න ඕන.
ඒ ඉන්ද්‍රිය ධර්ම අනිත් අයගේ ඉන්ද්‍රිය ධර්ම කොහොමද කියලා බැලීමේ හැකියාවක් තියෙන්න ඕනේ. වැහිලා තියෙන්න බෑ. පර ඉන්ද්‍රිය පිළිබඳව පරිපූර්ණයෙන් තේරුම් ගැනීමේ හැකියාවක් තියෙන්න ඕනේ. පර ඉන්ද්‍රිය කිව්වේ අනුන්ගේ ඉන්ද්‍රිය ධර්ම පිළිබඳව. අනුන්ගේ ඉන්ද්‍රිය ධර්ම වලට කියන්නේ මොකද්ද? පර ඉන්ද්‍රිය. දැන් ওই වචන ටික ඇහුණත් මේ සම්මත ලෝකේට විසයි. අපි පර කියන එක පාවිච්චි කරලා තියෙන්නේ මොකේද? අනුන්ගේ කියන්නේ පරවිච්ච මල්. හොඳ නෑ නරකයි කියන්නේ. බානින්න පාවිච්චි කරලා තියෙන්නේ. නේ? අපි අනිත් අයගේ ආගුණ අනුන්ට අයට බයින්ඩ පාවිච්චි කරපු වචනයක් නෙවෙයි. එතකොට ඒ වගේ දැන් ලෝකෝත්තර වචනේත් එහෙමයි. මිනිසුන්ට බනින්න පාවිච්චි කරේ. ওই මිනිස්සු ලෝකෝත්තරයෝ. එතකොට මේ වචන පාවිච්චි කරලා තියෙන්නේ හරි අයථා විදිහට කියලා තේරෙනවද? ඒ නිසාම අපි අයථා විදිහට කරපු දේවල් අර ලෝකෝත්තර ධර්ම වලට ලෝකෝත්තර දේවල් වලට හොඳ ධර්ම වලට ගරහලා කරපු දේ අපිට පාරාවලල්ලක් වෙලා අකුසලයක් වෙලා ඇවිල්ලා අපි වහගෙන ඉන්නේ දැන්. නිසා මේවා සියල්ලගෙම මිදිලා පින හැදිලා එන්න ඕනේ මේවා තේරුම් ගන්න. ඒවට මේ ධර්මයට ගරු කරලා එන්න ඕනේ එතෙන්ට. ගෞරවේ හැදිලා එන්න ඕනේ. මම ඒකයි කිව්වේ අර කමෙන්ට්ස් අපි එකතු කරලා තිබ්බහම එහෙම හැදිච්ච අය අලුතෙන් එන කෙනාට මේවා දිහා බලලා ඒ ගෞරවේ හිතේ හැදෙනවා. හිතේ නැමියාවක් හැදෙනවා. නම්‍යශීලී බවක් හැදෙනවා. යහපත් ධර්මයකට. ඉතින් මම මෙතන කියපු තැන ගිලිහිලා යන්නේ නැති වෙන්න අපි කතා කරමු. එතකොට මොකද්ද අපි කතා කරේ? ඔව්. දැන් මේ පරමාර්ථය පරිහරණය කරන්නත් ඕන. පරමාර්ථයක් හරහා තමයි අර ආර්ය தත්වෙට යන්න ඕනේ. ආර්යයන් වහන්සේලා අඳුනා ගන්න තැනට, ආර්ය ධර්මයට දක්ෂ වෙන තැනකට මේ හිත අරගෙන ගිහිල්ලා තියන්න ඕනේ අපිට. දැන් යන්න ඕනේ ගතින් නෙවෙයි මේක. සිතින් එතෙන්ට ගමන් කරන්න පුළුවන් වෙන්න ඕන. සිතින් එතෙන්ට ගමන් කරනවා කියලා කියන එකයි සිත එතෙන්ට හිමින් හිමින් අරගෙන යනවා කියන එකයි දෙකක්. හිතින් එතෙන්ට ගමන් කරනවා කියන්නේ හිතින් දැන් අපිට කොළඹ යන්න පුළුවන්. එතකොට මොකද කරන්නේ? මෙතන ඉන්නේ. ඉතින් මවා ගැනීමක් කරනවා මොකද්ද? මනසින් මවා ගන්නවා කොළඹ ඉන්න. කොළඹ ලක්ෂණ ටික. හැබැයි අතගාලා බැලුවොත් අපිට අහුවෙන්නේ කොළඹ තියෙන මොනවද්ද? කොළඹට ගිහිල්ලා බස් එකෙන් බැහැලා අපි එහේ තියෙන බස් හෝල්ට් එකක් අතගාලා බැලුවොත් ඒ අතගානේ කොළඹ තියෙන බස් හෝල්ට් එකක් නේද එතකොට? මම කියන එක නිකන් උදාහරණයකට ගන්නකො. එතකොට හිතින් ගමන් කරන්න කිව්වට පස්සේ ඒ හිත තියෙන්නේ මේ කය ඇසුරු කරගෙන. මේ කයත් අරගෙන අපි ගිහිල්ලා තියෙනව නේද? ප්‍රායෝගිකව යන්න ඕනේ ක්‍රමවේදයක් තියෙනවා. එතකොට ඒ නිසා කයටද කොළඹ රස්නේ නම් කොළඹ රස්නේ කයටද දැනෙනවා එතකොට. මං කියන එක තේරෙනවද? හිතින් කොළඹ ගියාට හිත අරගෙන හරිය විදිහට කොළඹ ගිය කෙනා මොකද කරන්න ඕනේ? බලන්න ඕනේ කයිනුත් කොළඹ තියෙන පහස ස්පර්ශ වෙනවද කියලා. එහෙම නැතුව මෙහි තියෙන සීතල නෝරෙලිය නම් ඉන්නේ නෝරෙලියේ තියෙන සීතල නම් තියෙන්නේ කොළඹ හිතින් මවා ගත්තට එයාට නෝරෙලියේ තියෙන සීතල දැනෙනවද නැද්ද? දැනෙනවා. එතකොට ඉන්නේ කොහෙද තාම? කොළඹ. ප්‍රැක්ටිකල් එකෙන් එයා ගිහින් නැහැ නේද? ආන් ඒ වගේ තමයි සම්මත ලෝකය කියන්නකො මේ නෝරෙලිය. ඒකෙන් පිටස්තර වෙලා ඒ ලෝකෙන් ඊතර වෙලා යන තැන කියන්නකො කොළඹ කියලා. එතකොට කොළඹ මනසින් මවාගත්තටම ප්‍රායෝගිකව එයා කොළඹට ගිය කෙනෙක්ද? අන්න ඒ වගේ සම්මත ලෝකයේ ඉඳගෙන
නිවන නැත්තම් පරමාර්ථ ඔය කියන ඒවා හිතෙන් මවාගත්තට ඒක අපට අත්විඳින්න බෑ. තේරුණාද කියන එක? ඒක අපිට සැබැහින් අත්විඳින්න බැරි ඇයි? සැබෑව වෙලා තියෙන්නේ තාම මොකද්ද? සම්මතය. අපිට සැබෑව වෙලා. තේරුම් නැද්ද කියන එක? මේ ටික තෝරගන්න කාලයක් වෙහෙසෙන්න වෙනවා. ඉතින් අපි මේවා තේරුම් ගත්තේ පැවිදි වෙලා අවුරුදු 10කට වැඩි කාලයක්. මේ ධර්ම විනය හදාරලා මේ කටයුතු අධ්‍යයනය කරලා බොහෝම හිමින් කරගත්තු විමර්ශනයකින් මිසක හදිසියකට කලබලයකට මේක ගන්න පුළුවන්කමක් නැහැ පින්වතුනි. ඒ නිසා මට මේක හදිසියකට කියලා දෙන්න තේරෙන්නේ නැහැ. මං හදිසියකට මේක කිව්වත් ගන්න තේරෙන්නේ නැති කෙනා ගන්නෙ නැහැ. එනිසා මෙතනදී අපේ ව්‍යායාමය වෙන්නේ අපේ උත්සාහය වෙන්නේ ඔබට මේ ගාම්භීර අර්ථය ඔබේ නුවණින් ඔබේ ප්‍රඥාවෙන් ගෝචර කරගන්න සුදුසු තැනට නැන නුවණ දියුණු කරගන්න එක නේද? ඔබේ චින්තන ශක්තිය ඊට සුදුසු තැනකට වර්ධනය කරගන්න එක නේද කරන්න ඕනේ අපි. එහෙනම් ඒ සඳහායි අපි මේ දේශනා පෙළ මේ නිවන අවබෝධයට මඟ පෙන්වීම එහෙම එකක්. එතකොට ලොකු අභියෝගයක් මේක. සාමාන්‍යයෙන් කලා නිර්මාණයක් කරලා එහෙම නැත්නම් මොකක් හරි තාක්ෂණික දෙයක් ගැන කියලා දීලා මොනවා හරි එහෙම දෙයක් කරන එකට වඩා ටිකක් ගැඹුරුයි මේ වැඩේ. ඇයි මේකේ කලාවක් තියෙනවා. මේකේ තාක්ෂණයක් තියෙනවා. සැබෑ විද්‍යාවක් තියෙනවා. පරීක්ෂණ පිළිබඳ යොමු වීමකුත් තියෙනවා. ඒ පරීක්ෂණ මං කියන්නේ මේ ප්‍රසිද්ධ පරීක්ෂණ නෙවෙයි මේකේ තියෙන්නේ. රහසේ කරගත යුතු පරීක්ෂණ තියෙනවා. කට හොල්ලන්න යන්නේ නැතුව කයිවාරු ගහන එක නවත්තලා කරන පරීක්ෂණ නේද? ඒ අයට කියන්නේ මොකද්ද? රහස් පරීක්ෂකයෝ. දැන් ඔබ මේකෙදි කැමති වෙන්න ඕනේ රහස් පරීක්ෂකයෙක් වෙන්න. මේකේ තාක්ෂණය තියෙනවා. ඔබ එහෙනම් කැමති වෙන්න ඕනේ මොකක් කරන්නද? තාක්ෂණය ගැන ඉගෙන ගන්න. ඔබ තාක්ෂණ වේදියෙක් වෙන්න වෙනවා මේකෙදි. මේකේ කලාව තියෙනවා. එතකොට ඔබ කැමති වෙන්න ඕනේ කලාව පිළිබඳ අධ්‍යයනය කරන කෙනෙක් වෙන්න. මේ ගැඹුරු අවබෝධයට යන ධර්මයේ තියෙනවා මාධ්‍ය මෙහෙවරක් තියෙනවා. ඒ මාධ්‍ය මෙහෙවර ගැන ඉගෙන ගන්න මාධ්‍ය පිළිබඳ රුචියක් ඔබට ඇති වෙන්න ඕනේ. පැහැදිලිද මං කියන දේ? ඒ සියල්ලම පිළිබඳ අවබෝධයක් අරගෙන ඒ අවබෝධයේ ඊතා සියුම් තැනකට හිමින් අරන් යන්න පුළුවන්කම තියෙන්න ඕනේ. විද්‍යාව තියෙනවා කිව්වා. ඒක සියුම් තැනකට ගේන්න ඕන විද්‍යාවක්. එතකොට මේ විද්‍යාව පරීක්ෂණ නලවල නෙවෙයි මේක කරන්නේ දැන්. දුරේක්ෂ අන්වීක්ෂ වලින් නෙමෙයි කරන්නේ. දුරේක්ෂ හැදෙන්න ඕනේ අපේ නුවණින්. දුරදී අවබෝධයට දුරදී ලං කරලා අරගෙන අවබෝධ කිරීමේ ලක්ෂණය. දුරේක්ෂයක ලක්ෂණයයි. එතකොට තාක්ෂණික උපකරණයක් ඒ තාක්ෂණය මේ මනස ඇතුලේ පරිහරණය කරන්න වෙයිද නැද්ද? තාක්ෂණේ නැද්ද? තියෙනවා. ඒ තාක්ෂණය එතනින් තේරුම් ගන්න බැරි නම් තාක්ෂණික උපකරණ පිළිබඳ පාඨමාලාවකින් හරි කවන්නේ ඒකේ තාක්ෂණය මොකද්ද කියලා ඉගෙනගෙන ඒ උපකරණයකට ඒ දැනුම හිර කරගන්න නැතුව තව පුළුල් පැතිකඩකට යොමු කරගෙන ගියොත් ඔහුට නතර වෙන්න පුළුවන් නිවනේ. කලාවක් මේකේ තියෙනවා.
දැන් බුදුරජාණන් වහන්සේ මිනිස්සුන්ට ආමන්ත්‍රණය කරපු කලාවක් තියෙනවා. මිනිස් මනසකට ආමන්ත්‍රණය කරපු කලාවක් තියෙනවා. ඒ කලාව නිසා තමයි මිනිස් මනස අවදි වෙන්නේ. දැන් ඒ කලාව රසවින්දනයකට පත් කරවන යාව. හැබැයි රසවින්දනය තුළ ඒ කලාව රසවිඳින්ට ගිහාම යා ප්‍රඥාවට ගේනවා. එහෙනම් මුලදී ආනන්දයක් තියෙනවා. ඒ ආනන්දය අත්විඳින්න පෙළඹෙන මිනිස්යාව බිඳුවෙන් බිඳුව ඒ ආනන්දය හරහා ප්‍රඥාවට ගේනවා. ඉතින් අද මාධ්‍යවල ආනන්දයෙන් ප්‍රඥාවට කියලා වැඩසටහන් තියෙනවා. ඒව මග නතර වෙලා තියෙනවා. වැඩසටහන තව කළාට යන්න ඕනේ දුර තාම මග. ඇයි දුරේක්ෂ භාවිතය දන්නේ නැහැ. දුරම දුර වූ ඒ අමූර්ත මහා නිර්වාණය පිළිබඳ හැඟීම එයාලා ඒ කර මාධ්‍ය විතරයි දන්නේ. ඒක නැත්නම් කලාව විතරයි දන්නේ. තාක්ෂණය දන්නේ. මේ සියලු දෙනාම යා යුතු ඉලක්කේ හරියට ටාගට් කරලා නැහැ. කියන එක පැහැදිලිද? අපි ගමන් කළ යුතු ඉලක්කය හොඳට ටාගට් වෙන්න ඕනේ අපිට. තුවක්කුවක් අරගෙන වෙඩි තිබ්බට වැඩක් නැහැනේ දහතේ අල්ලල්ලා. ඔහු ඉලක්කකරුවෙක් නෙවෙයි. ඒ නිසා ඔහුට ඉලක්කයට වෙඩි තියන්න බෑ. වෙඩි තියනවා කියලා කරන්න තියෙන්නේ කොකා ගස්සන එක විතරයි. ඒක ඉගෙන ගන්න ඕනේ ලොකු කාරණාවක් නෙවෙයි. සැබෑ වෙඩික්කාරයා වෙන්නේ කොකා ගස්සන්න දක්ෂ කෙනාට නෙවෙයි. මොක පොඩි හියෙකුටත් පුළුවන් ටික දවසක් කරා. ඇඟේ හයිය තියෙනවා නම් තුවක්කුව ගැස්සෙනකොට ඒක ගස ගන්න තු ඉන්න කොකා ගස්සන්න පුළුවන්. හැබැයි එපමණකින් නියම වෙඩික්කාරයෙක් වෙන්නේ නැහැ. ඒ වෙඩිල්ල ටාගට් එකට යන්න ඕන. එහෙනම් මේ ටාගට් කිරීම ඉස්සරලා තියෙන්න ඕනද නැද්ද? වෙඩිල්ල ටාගට් එකට යන එක අහන්න දෙයක් නැහැ. ටාගට් එක හරියට ගන්න දන්නවනම්. වෙඩිල්ලේ වැරද්දක් වෙන්නේ නැහැ. වැරද්ද වෙන්නේ මේක වෙඩිල්ල මෙතනින් පිට වෙන්න කලින් ගැස්සිලා ඒන මොහොතේ හෝ ඒ ගැස්මෙදි හෝ ටාගට් එක වැරදුනොත් වෙඩිල්ල යන්නේ වැරදි ඉලක්කයට. තේරුණාද? අපිටත් මරණාසන්න මොහොත කියන්නේ වෙඩිල්ල පිට වෙන මොහොත වගේ ගැස්සෙන මොහොත. හිතන්නවත් බැරි විදියට ගැස්සෙනවා එතන. ඒ ගැස්මට අපි අහු වුණොත් මොකද වෙන්නේ? ටාගට් එක සුන්. තේරුණාද කියන එක? එහෙනම් ඒ ටාගට් එක අවසාන මොහොතේදී ඒ ටාගට් එක හරියට ගන්න. ඉලක්කේ හරියටම තියෙන්න ඕනද නැද්ද? ඉලක්කේ කොහොමද තියෙනවනේ? ඒ ඉලක්කය අපිත් ඉලක්ක කරන්න ඕන. මොකක්ද ඉලක්කේ? නිවන. එහෙනම් නිවන හොඳටම ඉලක්ක කිරීම කියන කතාව තමයි මං ගිය වැඩසටහනේදී කිව්වේ. අර සිංහලෙන් වචනයක් තියෙනවා කියලා. අපි හිත ඇතුලෙන් කරන බලාපොරොත්තු වෙන දෙයට ඒ බලාපොරොත්තු වෙන දෙයට අපි කියනවා මොකද්ද? පරමාර්ථය. පරමාර්ථය කියලා කිව්වේ මොකද්ද එහෙනම් මේ? ඉලක්කය. ඒක ඔය අපි ඉස්සරහට පොත්වලින් ඉගෙන ගන්න පරමාර්ථ වලට එහා ගිහින් ඒ පරමාර්ථ වලට හරියට හිත තියලා නිවන කියන මේ ඉලක්කය කියන එක හිත ඇතුලේ තියෙන මේ පරමාර්ථය පාවිච්චි කරන්න ඕනේ අපි. ඒක අඳුරගනවත් නැති එක. ඒක දැනෙන්නෙත් නැහැ සමහර අයට. දැන් අඟුලිමාලට ඒක දැනුන්නේ නැහැ. හැබැයි බුදුරජාණන් වහන්සේට දැනෙනවා අඟුලිමාලට මෙහෙම පරමාර්ථයක් තියෙනවා. මොකද්ද? නිවන් දකින්න.
සංසාර ගමනේ නතර වෙන පරමාර්ථයකට ඇවිල්ලා තියෙනවා. ඒ නිසා සබා දහමම ඔහුට උපකාර කරනවා. දේවදත්ත පලිගැනීමේ පරමාර්ථකින් ඇවිල්ලා තියෙනවා. සබා දහමම ඒකට උදව් කරගන්නවා. ඇලදොල ගංගා වාතයේ පරිශ්‍රය ජලය ගල් ගස් මේ වස්තු මේ පුද්ගලයෝ ඉන්න පරිසරයමයි අංගුලිමාල ජීවත් වුණෙත්. ඒ පරිසරයේ ඒ දේවල් එක්කමයි දේවදත්ත ජීවත් වුණෙත්. තේරුණාද කියන දේ? හැබැයි දෙන්නගේ හදවත්වල ගැම්බෙලා ආපු පරම අර්ථය වෙනස් නේද? ඒ වෙනස ඔහුන්ට ලොකු වෙනසක් කළා නේද? එහෙනම් ඒ චරිත දෙක තුලින් අපිට පිළිමිබු කරලා තියෙන ධර්මය තේරෙනවද ඔබට? මොකද්ද? පරමාර්ථය හරහමයි ආර්ය වුණේ. පරමාර්ථය හරහමයි අපායට ගියේ දේවදත්ත. බුදුහාමුදුරු ළඟ පැවිදි වෙන්න අවස්ථාව ලැබුණේ ඒකට යන්න උදව්වක් හදාගන්න. නැතුව දේවදත්තට බුදුහාමුදුරු ගාව පැවිදි වෙන්න ලැබෙන්නේ නිවන් දකින්න නෙවෙයි. සබාදහම ඒ දේවදත්තව බුදුහාමුදුරු ගාව පැවිදි කරවන්නේ එයාගේ පරමාර්ථය ඉටු කරගන්න. එහෙනම් හැම මිනිස්සයම පන්සල් යන්නේ නිවන් දකින්නම නෙවෙයි. හැම මිනිස්සයම ස්වාමීන් වහන්සේලා ඇසුරු කරන්නේ චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්නම නෙවෙයි. ඒ අයට විවිධ වූ වෙනස් පරමාර්ථ තියෙනවා. ආන්ගේ පරමාර්ථයෙන් නිවැරදි තැනකට ගෙනල්ලා මිසක නිවන දකින්න නම් නිවන පරමාර්ථ කරගන්න ඕනේ. පැහැදිලිද කියන එක? ඒක ඉලක්ක වෙන්න ඕනේ. අපේ හදවතේ තියෙන පරමාර්ථය නිවන කරගෙන නිවන ඉලක්ක කරගෙන තමයි එහෙනම් මේ සම්මතයෙන් කටයුතු කරන්න ඕනේ. සම්මතයට බණින එක පරමාර්ථ කරගත්තොත් මොකද වෙන්නේ? නිවන පිළිබඳ හැඟීමක්වත් නැහැ. බොරුවට කියනවා නිවන මගේ පරමාර්ථය. කිය සම්මතයට බණිනවා. අම්මට බණිනවා. ඒ අම්මා සම්මත යන්නේ. අම්මට ගරහනවා. ඇයි? මම නිවන් දකින්න ඉන්නේ. අම්මා මේකට බාධා කරන්නේ. ඉතින් නිවන් දකින්න ඉන්නව නම් නිවන් දැකපන්කෝ. අම්මයි කරන්න වෙන්න ඕනද ඔකට? මම තේරුම් කියන දේ තේරෙනවද ඔබට? අපි කරන්නේ කවුරු හරි එක්ක රණ්ඩු වෙන එකනේ නිවන් දකින්න ඉන්නවා කියලා. එහෙම නැද්ද? එහෙම ආයේ නැද්ද? මේ ධර්ම දේශනාව අහන අය අතර ඔබට හිතන්න දෙයක් තියෙනවා. ඒ නිසා මේ හිතන්න ඕන දේ අපි හරියට හිතන්න. අපි නිවන ටාගට් කරගෙන ඉන්නවද? නිර්වාණය පරමාර්ථය කරගෙන ඒ නිර්වාණ පරමාර්ථය ඉලක්ක කරගෙන අපේ හදවතේ පරමාර්ථය පිහිටවගෙන ඉන්නවද? මේක ටිකක් තේරුම් ගන්න මම අනිත් පරමාර්ථ තුනකුත් තව තියෙනවනේ. නිවනට අමතර පරමාර්ථ තුනක් තියෙනවා තව. තේරුණාද? නිවන පරමාර්ථයක් ඒක ලෞකික නෑ. ඉතුරු පරමාර්ථ තුන ලෞකිකයි. එකක් තමයි අපේ සිත. අපේ සිත පරමාර්ථයක්. අනික තමයි සිතට ඇතිවෙන
සිතුවිලි පරමාර්ථයක්. අනික තමයි මේ ලෝකේ ස්වරූපයන් රූප ධර්ම ටික. අපිට ගෝචර වෙන රූප ධර්ම ටික. එච්චරයි මේ ලෝකයේ තුල පරමාර්ථ තුනයි තියෙන්නේ. ඒ තමයි චිත්ත ස්වરૂපය. ඒ සිතත් එක්ක ඇති වෙන චෛතසික ස්වરૂපය. අනික රූප ස්වરૂපය. රූප. එතකොට මේ ඒ තුනෙන් ඊතර වෙනකොට එයා ලෝකයෙන් ඊතර විච්චි පරමාර්ථය ස්පර්ශ කරනවා. තේරුණාද කියන එක? එතකොට එතෙන්ට යන්න අපිට උදව් කරන්නේ හැබැයි මොකද්ද? චිත්ත අභ්‍යන්තරයේ සිතේ ඇති කරගත්තු අර ඉලක්ක කරගත්තු අපි අර වචනයකට පාවිච්චි කරේ සැබෑ පරමාර්ථ නෙවෙයි ඒක. අපි අර සාමාන්‍ය සම්මත ලෝකේ පාවිච්චි කරපු පරමාර්ථය කියලා වචනයක් දැම්මනේ. මොකද්ද? අපේ හදවත ගැඹුරින්ම පිහිටවගෙන තියෙන ඉලක්කයට අපි කියවනේ පරමාර්ථය කියලා. මගේ පරමාර්ථය මේකයි කියලා. ආන්ගේ පරමාර්ථය පාවිච්චි කරගෙන තමයි මේ සැබෑ පරමාර්ථ ලෝකෙට යන්නේ. එතකොට ඒකේ චිත්ත, චෛතසික, රූප කියන ඒවා මුල් කරගෙන ඒවා තුලින් අපිට මේ සම්මතය ඉක්මවා යන්න සිද්ධ වෙනවා ටිකෙන් ටික. ඒක සම්මත ලෝකයේ ඉඳගෙන සම්මතයත් එක්ක කරන රණ්ඩුවක් නෙවෙයි. තේරුණාද? දැන් ගොඩක් අය ධර්ම අවබෝධයට හදිස්සි ගොඩක් අය කරන්නේ මොකද්ද? ඉවරයක් නැහැ. සම්මතයේ කරගලයක් පටන් අරන්. මෙතන ඉන්න බෑ. කොහෙදෝ දුවන්න හදනවා. මොකද්දෝ හදිස්සියක දඟලන්නීමක් තියෙනවා. හදිස්සිය එකතු කරගෙන තියෙනවා. හැබැයි ප්‍රමාදයමයි අරන් තියෙන්නේ. ඒ නිසා අපේ සංසද නිර්මාණ වෙච්ච සංසදවලට මම උපදෙස් දීලා තියෙනවා. මේ දේශනා ගැඹුර අරන් යන්න නම් ඔබ ආරම්භ කරන්න චින්තනය මෙතනින්. හදිස්සිය මොකද්ද? අප්‍රමාදය මොකද්ද කියන තැන. ඒ පිළිබඳ අදහසක් දීලා තියෙනවද? දීලා තියෙනවා. හදිස්සිය කියන්නේ ඔන්න ඔය නිවන් දකින්න මට හදිස්සිය කියලා ඇති වෙන බලාපොරොත්තුවත් එක්කලා දඟලනම යමක් කරන්න. හැබැයි පුද්ගල ස්වභාවය තුළ ওই දැඟලිල්ල තියෙනවා. පුද්ගලයා දිහා පුද්ගලයෝ දිහා බලන්නේ නැතුව චිත්තය දිහා බලන්න පුරුදු වුණා නම් චිත්ත ස්වභාවයෙන් මේක තේරුම් ගන්න උත්සාහ කළා නම් චෛතසික ස්වභාවයෙන් මේක තේරුම් ගන්න උත්සාහ කළා නම් රූප ධර්මවල ස්වභාවයෙන් මේක තේරුම් ගන්න උත්සාහ කරා නම් හදිස්සිය වෙනුවට ඉවසීම ඇති වෙනවා. තේරුණාද කියන එක? හදිස්සිය වෙනුවට ඔහුට ඇති වෙනවා ඉවසීමට ඥානයක්. ඒ ඥානයක් කිව්වේ ඒක. ඉවසන් නැතුව මේක කරන්න බෑ කියලා හොන්තට තේරෙනවා ඒ නුවණට. එහෙම නැතිවිච්ච අයට ඉවස ගන්න බැරි හදිසියක්ම එනවා. ඉවස ගන්න බෑ කියන්නේ කතා කරන කෙනා කතා කරනකන් ඉවස ගන්න බෑ. තේරුණාද? පරිසරයේ කාගේවත් අවවාදයක් රුස්සන්නේ නැහැ. කියලා දෙන දෙයක් තේරුම් ගන්න බෑ. ඒ පුදුම හදිස්සියක් තියෙන්නේ. මං කියන එක පැහැදිලිද? හිතා ගන්න බැරි හදිස්සියක් අභ්‍යන්තරිකව ක්‍රියාත්මක වෙන්න ගන්නවා. එතකොට ගොඩාක් වැඩවල බාගෙට කර කර ඉක්මනට කර කර දුවන එකක් පේනවා. අවසානයේ මොකටද මේ අර නිවන් දකින්න හදිස්සියට ඉඳගෙන භාවනා කරන්න වෙන්න පුළුවන්. හැබැයි භාවනාව තුනත් කැලි හලහලා ඔය විදිහට දුවනවා. ඒ ලෝකේ යමක් අපි මේ බහුල වශයෙන් ප්‍රැක්ටිස් කරා නම් ඒකම තමයි අතනත් ක්‍රියාත්මක වෙන්නේ. ගත්තු බඩු ටික තැන් වල තියලා නම් අපි ඒ වැඩ ටික අවසන් කරන්නේ මෙතනත් එහෙම තමයි. පැහැදිලිද මං කියන එක? ඒ නිසා මෙතන සම්මතයෙන් මේක ප්‍රැක්ටිස් කරගෙන අරන් යන්න ඕන.
සම්මතය තුළ භාවිතා කරන විදිහම බහුලීකෘත කරන විදිහම තමයි එයා ඒ අනුගමනය කරපු වැඩපිළිවෙලම තමයි අතනත් අනුගමනය කරන්නේ. එහෙනම් මෙතනින් අරගත්තු වැඩපිළිවෙල අරගෙන යන්න ඕනේ ඉස්සරහට. ඒ වැඩපිළිවෙලක් නැත්තම් අද වෙනකොට ඔය අබ අරන් යන්නේ මොකද්ද? ඒ අපිළිවෙල. ගැඹුරට අරන් යන්නේ මොකද්ද? එහෙනම් ගැඹුරු මට්ටමින් සිද්ධ වෙන්නේ දාට මොකද්ද? ඒකට කියයි ඔබ නමක් ආර්ය අෂ්ටාංග මාර්ගය කියලා. ආර්ය අෂ්ටාංග මාර්ගය කියාගෙන කියන ඒ එහෙම කියන වැඩ අපිළිවෙල තමයි ඒ තුල තියෙන්නේ. ඒක කිව්වට එහෙම ඒක ආර්ය අෂ්ටාංග මාර්ගය වෙන්නේ නැහැ. ඒ මොකක්ද ඒකේ තියෙන්නේ? වැඩ පිළිවෙලක් නෙවෙයි. වැඩ අපිළිවෙලක්. එදා මෙතන කරපු වැඩ ටික අපිළිවෙලට කරන්න පාවිච්චි කරපු වැඩ අපිළිවෙල. අද චතුරාර්ය සත්‍ය අවබෝධ කරන්න යන ගමනට පාවිච්චි කරනකොට චතුරාර්ය සත්‍ය අවබෝධ නොවෙන්න පාවිච්චි වෙන වැඩ අපිළිවෙල. එහෙම කිව්වනම් හරි ඒක. ඒ නිසා අපිට ඕනේ කරන්නේ චතුරාර්ය සත්‍ය අවබෝධ කරන්න පුළුවන් වෙන වැඩපිළිවෙල නේද? ඒකට නේද ආර්ය වැඩපිළිවෙල කියන්නේ. ඒකට නේද ආර්ය අෂ්ටාංගික මාර්ගය කියන්නේ. එහෙනම් ඒක අරගන්න ලෝකෝත්තර වැඩපිළිවෙලක් නේ එතන තියෙන්නේ. ලෝකයෙන් ඈතර කෙරෙන වැඩපිළිවෙලක් නේ. එතකොට එයා ලෝකයේ තුල ඉන්නේ ලෞකික වැඩපිළිවෙලකින් වෙන්න ඕනේ. හැබැයි ඒක ලෞකික වැඩපිළිවෙල තුල හැදිලා තියෙන්න ඕනේ පරම අර්ථය මොකද්ද? නිවන කියන එක. ලෝකේ පරමාර්ථ හතරෙන් මෙයා හිතේ පිහිටවාගෙන තියෙන පරම අර්ථය තමයි මොකද්ද? නිවන. එහෙනම් නිවන් දැකීමේ පරමාර්ථයෙන් මා බණ කීවොත් විතරයි මට නිවන් දකින්න හම්බෙන්නේ බණ කියලා. පැහැදිලිද? නිවන් දැකීමේ පරමාර්ථයෙන් ඔබ බණ ඇහුවොත් විතරයි ඔබට නිවන් දකින්න හම්බෙන්නේ බණ අහලා. එතකොට අපි කතාවක් පැතිරෙව්වොත් බණ අහලමයි අනිවාර්යෙන් නිවන් දකින්නේ කියලා. එහෙනම් බණ අහන ඔක්කොම ටික දවසක් යනකොට මොකද වෙන්න ඕනේ? එතකොට දැන් මේ ඉන්න විශාල පිරිසක් දැකලා තියෙන්නේ මොනවද මේ? නිවන් කියන්න වෙනවා. ඒකට පත්තු විලා ඉන්නේ ඔක්කොටම. ගිනි අරන් තියෙන හිත. ඒක තම තමන්ගේ හිතට කතා කරලා තම තමන් බලා ගන්න. අපි පුද්ගලයෝ පෙන්වන්න ඕනේ නැහැ. පුද්ගලයෙක්ට ඔබ බලන්න ඔබේ හිත කොච්චර ගිනි ගන්නවද කියලා. ඉතින් මේ සම්බන්ධ පුළුල් අවබෝධය බුදුරජාණන් වහන්සේ සතුව තියාගෙන තමයි උන්වහන්සේ ලෝකෙට මේ දාම විවෘත කළේ. පැහැදිලිද? ඉතින් උන්වහන්සේ මේ දහම ලෝකේ එක්ක කතාබස් කරන්නේ සම්මත ලෝකේ වචන පාවිච්චි කරන්නේ නිර්වාණය අවබෝධ කරලා. ඉතින් අපි මේ අඩුමතරමේ නිර්වාණයට හිත තියලා නිර්වාණය පරමාර්ථ කරගෙන නැත්තම් ඒ පරමාර්ථයේ හිතේ හොඳට පිහිටවා ගනිමින් එයමයි ඉලක්කය කියලා අපේ හිත හදන්න ඕනේ ඉස්සෙල්ලා. ඒකට ගැලපෙන්න. එයමයි සාන්ත. එයමයි ප්‍රණීත. කියලා මේ හිත වඩන්න ඕනේ තෙන්ට ගැලපෙන්න. එහෙම හිත වඩලා තේරුම් අරගෙන යම්කිසි හැඟීමක් මේ ලෝකේ අපිට සාමාන්‍ය කටයුතුවලදී ආවට ඒ සරල හැඟීම වේගයෙන් අර පරමාර්ථයට නැඹුරු කරන්න පුළුවන්කම තියෙනවා එතකොට. එහෙම නැත්තම් මේ හැඟීම් වලට අපි යට වෙනවා. දැන්ට වෙන්නේ ඒක නෙවෙයිද බලන්න. ජීවිතය තුළ අපිට විවිධාකාර හැඟීම් ඇති වෙනවා එනකොට. එක එක අවස්ථාවේදී. ඒ හැඟීමට අපි යට වුණාම අපිට අර පරමාර්ථයක් තිබ්බද කියලා මතකයක් නැහැ නේද? මොන පරමාර්ථයෙන්ද අපි මේවා සේවනය කළේ කියලා දන්නේ නැහැ ඊට පස්සේ. ඒ සේවනය කරනකොට වෙන පරමාර්ථයක්. ඒ ඇසුරු කරනකොට වෙන වෙන පරමාර්ථ. එතකොට කෝ ශ්‍රේෂ්ඨ පරමාර්ථයට වෙලාව? අයි පන්සල් ගියාම තියෙන්නේ. බණහන වෙලාවට තියෙන්නේ. බණහන්න පටන් ගන්නකොට ඒ පරමාර්ථය තියෙන්නේ කියලා කියනවා. බණ අහගෙන යනකොට මැද්දේ බුදියනවා.
එතකොට මොන පරමාර්ථයෙන් ඉඳලා තියෙන්නේ? නිදියන පරමාර්ථනේ තිබිලා තියෙන්නේ. අන්න ඒ වගේ වෙන්නේ මේ කාටවත් දොස් කියනවා නෙවෙයි. පුද්ගලයන්ට දොස් කියලා වැඩක් නැහැ. මේ චිත්ත ස්වභාව මෙහෙමයි. චෛතසික ස්වභාවයන් මෙහෙමයි. රූප ස්වභාවයන් මෙහෙම අක්‍රිය වෙනවා, ක්‍රියාත්මක වෙනවා. ඒ රූප ස්වභාවයන්ගේ හැටි ඒව එක ඇලිලා ගැටිලා බැඳිලා පැටලිලා වැඩක් නැහැ. එහෙනම් මේ පැටලිල්ල තේරුමක් නැහැ. පැටලිල්ල ලෙහෙන විදියයි වැදගත් වෙන්නේ. ඒ නිසා එක එක්කෙනා එක්ක පැටලිලා වැඩක් නැහැ. පැටලිලි ලෙහෙන විදිය ගැනයි අපිට වැදගත් වෙන්නේ. එක එක පුද්ගලයෝ අතර තියෙන පැටලි වලට අපිත් ගිහිල්ලා පැටලිලා වැඩක් නැහැ. ඒ පැටලිල්ලේ අහවල් කෙනා සාධාරණයි, අහවල් කෙනා අසාධාරණයි. ඔව්වට හාහූ වෙලා ඔව්වට අපේ අදහස් දාන්න ගිහිල්ලා අපිත් පැටලෙන්නේ නැද්ද? අපිට ඕනේ පැටලෙන්නද පැටලිල්ලෙන් ලෙහෙන්නද? ලෙහෙන්න. එහෙනම් පැටලිල්ලෙන් ලෙහෙන්න සැබෑම විදිහක් අපි හිමීහිට හෝ හඳුනාගත යුතු නොවේද? ඉතින් එතෙන්ට එන්නයි මේ පුංචි මග පෙන්වීම. මේක මහා අපංකමක් කරන්න අපි මහා මේ ලොකු විශාල ශක්තියක් උපයාගෙන ආපු පාරමිතා ශක්තිය වලින් අපිට එහෙම ලොකුවට ආපු අය නෙවෙයි. අපි මේ පාරමිතා ටිකක් පුරව ගන්න පොඩි උපකාරයක් මේ ලෝකයට සිද්ධ කරලා මේ ධර්ම අවබෝධයට එන්න උත්සාහ කරන අයට පුංචි උපකාරයක් කරලා අපිත් ඒකෙන් ධර්ම ශක්තියක් උපයගෙන අපේ අවබෝධයට යන්න කටයුතු කරනවා. ඉතින් ඒ නිසා මේකේ කයිවාරු ගහන්න අපිට තේරෙන්නේ නැහැ. අපිට කයිවාරු ගහලා කරන්න දෙයක් නැහැ. තේරුණාද? ඒ නිසා අපි උත්සාහ කරමු මේ බුදු මග හොඳට හඳුනා ගන්න. අපේ ඒකට තියෙන්න ඕනේ හොඳම දේ තමයි Tamanට තියෙන්න ඕනේ හොඳ පරමාර්ථයක්. තා උතුම් පරමාර්ථය. මොකද්ද? ශ්‍රේෂ්ඨතම පරමාර්ථය තමයි මේ උතුම් නිර්වාණයම මගේ ජීවිතේට සැනසීමයි. එතෙන්ට එන්න පරමාර්ථයේ හිත හදාගෙන අපි මේ ලෝකයට මුහුණ දෙන්න වෙයි. ඉතින් මට අදත් මේ ධර්ම දේශනාවේ අවසානයක් කරන්න බෑ මේක. ඉතින් මේ එක්තරා තැනකට මේ සාකච්ඡාව රැගෙන ආවා. ඉතින් අපිට ලැබිලා තියෙන කාල පරිච්ඡේදය බොහොම ඉක්මනින් ගෙවි ගියා. ඉතින් අද දවසේ මේ උතුම් වූ ධර්ම පණිවිඩය අපි ඔබ වෙත තැබුවා. මේ පිළිබඳව උනන්දු වෙන අයට මේ වීඩියෝ ධර්ම දේශනා බලා ගන්නට උනන්දු ඇති විය යුතුයි. ශ්‍රවණය කරගන්න, මේවා තේරුම් ගන්න, නැවත නැවත පරිශීලනය කරන්න උනන්දුමත් විය යුතුයි. ඉතින් ඒ සඳහා ඔබට ක්‍රමවේද තියෙනවා දැන්. ඔබ මේ පිළිබඳ නිතර දැනුවත් වෙලා තියෙනවා. නමුත් නොදන්න පිරිස වෙනුවෙන් අපි මේ හැමතිස්සෙම දැනුවත් කරන්නේ මේ ධර්ම දේශනාවලට යටින් තිබෙන මේ ලින්ක්ස් පාවිච්චි කරලා මේ channel subscribe කිරීම ආදී දේවල් කරගන්න පුළුවන්. ඒ වගේ පන්තු වෙන bell icon click කරගත්තාම මම අහලා තියෙන විදියට අපි ඊළඟ දේශනා එකතු කරන සැනින් ඔබට මේ දේශනාව ශනේන් ඔබ කරා ලැබෙනවා. ඉතින් ඒව කරගත්තු පිරිස මේ දේශනා ඉක්මනට ගෙන්නගෙන මම දකිනවා. රෑ 12ට මම මේ වීඩියෝ එකක් ධර්ම දේශනාවක් දානකොට ඒ සැනීම විනාඩියක් යන්න කලින් 4-5 දෙනා 10-15 දෙනා බලනවා මේ ධර්ම දේශනාවේ වටිනාකම තේරුම් ගත්තා. ඒවා ඒ සබ්ස්ක්‍රයිබ් කරගෙන තියෙන නිසා. ඉතින් පෞද්ගලිකව අපිට මේ ලින්ක් සපයන්න පුළුවන් අයට සපයනවා. අනිත් අයට අපිට දෙන්න ක්‍රමයක් දන්නේ නැහැ. ඒ නිසා ඔබ උනන්දු වෙන්න ඕන මේ වීඩියෝ එක බලලා මේ වීඩියෝ එකට යටින් තියෙන ඒ සබ්ස්ක්‍රිප්ෂන් කටයුතු කරගන්න. ඒව නොතේරෙන අයට පුළුවන් ඔය දන්න දරුවෙකුගෙන් මේවා දැන ඉගෙන ගන්න අහගන්න. එහෙම කරගෙන ඒ සබ්ස්ක්‍රයිබ්ස් කිරීම කරගන්න. ඊට අමතරව අපි ධර්ම පොත් පිංචවල් ලබා දෙන ලින්ක්ස් ඉදිරිපත් කරලා තිබෙනවා. ඒවට අවශ්‍ය කරන්න ඕන කටයුතු දැනුවත් කරලා තිබෙනවා පහලින්. ඒවත් බලලා ඒ වගේ අවශ්‍ය ආයුධම්පත් පුරවලා අපිට එවීමෙන්
ඒ පොත්පත් මේ ගැඹුරු ගාම්භීර ධර්මයකට හිමින් අරගෙන යන ක්‍රමානුකූලව ජීවිතයේ ඒ පැත්තට හසුරවන පොත් පුංචවල් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ අනුවත් කටයුතු කරන්න. ඉතින් අද දවසේ මා ඊළඟට සිහිපත් කරන්න පින්වතුනි මේ තා උදාාරතර වූ ධර්ම තුලින් ඔබව පෝෂණය කරන මේ උතුම් ධර්ම දාණය අද ඔබ වෙත තිලින කරන්නට කටයුතු කරන්නේ කුලියාපිටිය කබලාවැත්ත පදිංචි පින්වත් පුබුදු බන්නහැක මහත්මයා සහ එතුමාගේ පවුලේ ඒ බිරිඳ ඇතුළු සියලුම පවුලේ සමාජික පිරිස විසින්. එතුමන්ගේ අදහස තමයි තමන්ගේ පරලෝ සැපත් ආදරණීය කුලරත්න බන්නහැක පියතුමාණන්ටත් එතුමන්ගේ 25 වන වර්ෂ පූර්ණය එමිය ගිහිල්ලා වසර 25ක් ගත වෙන ඒ වසර වර්ෂ 25 වෙනි එක පූර්ණය කරන මොහොත ඒ වගේම සුමනා චන්ද්‍රාවති ආදරණීය මෞතුමිය මේ පරලොව ගිහිල්ලා 17 වන වර්ෂ පූර්ණයේ සිහිපත් කරගෙන ඒ නිමිති කරගෙන මේ උතුම් ධර්ම දේශනාව ඔබ වෙත ශ්‍රවණය කරන්නට සලස්වන්නේ. ඒ සාමාන්‍ය ශ්‍රවණය වෙන ධර්ම දේශනාවලට වඩා එතුමන්ගේ අපේක්ෂාව තමන්ගේ ආදරණීය පියාණන්ට මෑණියන්ට දානමාන පින්කම් කරලා පින් දෙන අවස්ථාව ඕන තරම් තිබෙනවා. ඉතින් නිරන්තරයෙන් කරන දේවල් වල පින් ඒ අයට අනුමෝදන් කරනවා. වැදගත්ම වෙන්නේ මේ ධර්ම දේශනාව මෙහෙම පවත්වලා බලාපොරොත්තු වෙන්නේ ඒ අයට සංසාර දුකින් නිදහස් වෙන්න උතුම් ධර්ම අවබෝධයට මේ ධර්ම දානමය පින්කම හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ඒ මිය පරලොව ගිය ඒ ආදරණීය මෞතුමිය පියතුමා ඒ නිවන දක්වා යන ගමනේ කායික සුව සැලසේවා මානසික සුවය සැලසේවා කායික දුක් පීඩා දුරු වෙලා මානසික දුක් පීඩා දුරු වෙලා උතුම් ධර්ම අවබෝධයට යන ගමන ਸਰව ප්‍රකාරයෙන්ම සාර්ථක වෙන්න සියලු දේ පහසුව සැලසේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම එතුමන්ගේ බලාපොරොත්තුව ඒ පවුලේ සියලු දෙනාගේ බලාපොරොත්තුව තමයි මේ ධර්ම මාර්ගයට තමන්ව යොමු කරපු ඒ විශේෂයෙන් ඒ විදේශගතව සිටින අවස්ථාවේදී කල්යාණ මිත්‍ර පින්වත් ස්වාමින් වහන්සේලා මුණ ගැහිලා ඒ ස්වාමින් වහන්සේලාගේ අනුශාසනා ලැබලා අවවාද ලැබලා ඒ ස්වාමින් වහන්සේලාට අප උපස්ථාන කරලා උන්වහන්සේලාගේ ධර්ම ප්‍රචාරක කටයුතු වලදී පුදුමාකාර උවමනාවක් හදවතේ ඇති කරගෙන මේ නිවන පිළිබඳ දේශනා කරන මේ උතුම් ධර්මයට මම ඒකාන්තයෙන්ම ගරු කරනවා කියන අදහසින් උන්වහන්සේලාව නිරන්තරයෙන් රැක බලාගෙන උපස්ථාන කරගෙන ළඟ ඉඳලා එහෙම කටයුතු කරපු වෙලාවේ උන්වහන්සේලාගෙන් ලැබිච්ච අවවාද ශක්තිය තමයි උන්වහන්සේලාගෙන් ලැබිච්ච කල්යාණ මිත්‍ර ශක්තිය නිසා තමයි මේ මගට මේ විදියට එන්න ලැබුණේ. එතෙන් සිට මේ දක්වා මුණ ගැසුණු සියලු කල්යාණ මිත්‍රයන් වහන්සේලාට එතුමන් සහ එම පවුලේ හැමදෙනා විසින් පුණ්‍ය අනුමෝදනා සිදු කරනවා. මොකද ඒ කල්යාණ මිත්‍ර ශක්තිය නිසා පවුලේ සිදුවුණු සියලු යහපත මේ ධර්ම මාර්ගයේ විවෘත කර ගැනීම කරගන්නට ලැබිච්ච නිසා ඒ ගුණය සලකලා අදටත් ඒ සියලු කල්යාණ මිත්‍රයන් වහන්සේලාට එදා මෙදා තුර සිටින කල්යාණ මිත්‍ර සියලු ස්වාමින් වහන්සේලාට උතුම් ධර්ම අවබෝධය පිණිසම මේ පින් හේතු වාසනා වේවා කියලා අනුමෝදන් කරනු ලබනවා. විශේෂයෙන් මේ ස්වාමින් වහන්සේලාගේ නම් ප්‍රකාශ කිරීමේ උන්වහන්සේලාගේ රුචිකත්වයක් නොමැති නිසා අද මේ නම් ප්‍රකාශ කිරීමට අපි නොයන්නේ. උන්වහන්සේලාට උතුම් ධර්ම අවබෝධයම ලැබේවා කියලා සාදු කියමු. ඒ වගේම සුජීවත්ව සිටින ඒ පවුලේ වැඩිහිටි යන් හැටියට ඒ දෙමාපියන්ට මේ පින් අනුමෝදනා කරලා සුජීවත්ව සිටින ඒ දෙමාපිය වැඩිහිටියෝ උතුම් නිරෝගී සුවයට පත්වෙත්වා දීර්ඝායුෂ ලබත්වා උතුම් ධර්ම අවබෝධයෙන්ම සැනසෙත්වා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේ මේ පවුල් වල දූ දරුවන්ට අධ්‍යාපනික ආදී කටයුතු කරන දූ දරුවන්ට
ඒ විශිෂ්ට ප්‍රතිඵල ලබමින් තමන්ගේ ජීවන ගමන සාර්ථක කරගන්නට මේ පින්පෙත් හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේ මේ පවුලේ බණ්ණායක මහත්මයා සහ ඒ එතුමන්ගේ ආදරණීය බිරිඳ ඇතුළු සියලු දෙනාටමත් අපි මේ වෙලාවේ සෙත් පතනවා. විශේෂයෙන් ඒ අයගේ අදහසක් තියෙනවා මේ ලංකාවාසී ලෝකවාසී මේ ධර්ම ශ්‍රවණයට සම්බන්ධ වෙන සියලුම පින්වත් දෙනාටත් හැම දෙනාටත් උතුම් ධර්ම අවබෝධයම සැලසේවා කියලා උත්තරීතර ප්‍රාර්ථනා. ඉතින් මේ ප්‍රාර්ථනා එලෙස ඒ ප්‍රාර්ථනා ඉටු කරන පින්කමක් බවට මේපත් වේවා. ඒ වගේම ඒ දෙදෙනාටත් මේ ජීවිතේ ඒ තමන්ගේ දෙමාපියන්ට කරපු උපහාරය, ඒ වගේම තමන්ගේ කල්යාණ මිත්‍ර ස්වාමින් වහන්සේලාට කරන මේ පූජාව, පූජෝපහාරය, ඒ වගේම තමන්ගේ ඥාති සංග්‍රහය මේ ආකාරයට ඉටු කරන ඒ දෙපළටත් උතුම් ධර්ම අවබෝධය ලබා සැනසෙන්නම මේ පින්කම ඒකාන්තයෙන්ම හේතු වාසනා වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. එලෙස ප්‍රාර්ථනා ගෙනමින් ඔබ හැම දිනාටම උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධයට මේ පෙන්වා දුන්නු මඟ පෙන්වීම උපකාරක ශක්තියක්ම වේවා කියලා ප්‍රාර්ථනා කරමින් අද දවසේ මේ ධර්ම දේශනාව සමාප්ත කරනවා. හැම දිනාටම තෙරුවන් සරණයි.